ආයිබෝවන් සුබෝදෑසනක් ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි කොඩමුණේ ක්‍රීඩා ගම්මානයේ සහ මඩකලපුව පාසල් ක්‍රිකට් සංවර්ධන කමිටුව මගින් සංවිධානය කරනු ලබන වයස අවුරුදු 19න් පහළ ආරාධිත පාසල් 20 ක්‍රිකට් තරගාවලියේ මේ 5 වන දිනය ඒ වගේම 9 වන තරගය ආරම්භ කිරීමට සූදානම් කොළඹ ඩී.එස්. සේනානායක විද්‍යාලය සහ මොරටුව වේල්ස් කුමර විද්‍යාලය අතර කොඩිමුණේ ස්පෝර්ට්ස් විලේජ් ක්‍රීඩාංගණයේදී තරගය ආරම්භ කිරීම සඳහා සියලුම කටයුතු සූදානම් කර තිබෙන තමත් අලංකාර ක්‍රීඩා පිටියක් කොඩමුණේ ක්‍රීඩා ගම්මානීය ක්‍රීඩා පිටිය නැත්නම් කොඩමුණේ ස්පෝර්ට්ස් විලේජ් ක්‍රීඩා පිටිය හැටියට මේ නම් කරන්නේ මේ ඩ්‍රෝනා කැමරාවෙන් ලැබුණු දර්ශන මේ තරඟ සැලැස්ම පළමු තරඟයෙන් ඩී.එස්. සේනානායක විද්‍යාලයේ කඩලු 8ක ජයග්‍රහණ ලබා ගන්නවා දෙවන තරඟයෙන් තර්ස්ටන් විද්‍යාලයේ කඩලු 6කින් ජය ගනිද්දී තෙවන තරගය ඩී.එස්. සේනානායක විද්‍යාලයේ ලකුණු 80කින් ජයග්‍රහණය කරනවා. සිව්වන තරගය තර්ස්ටන් විද්‍යාලයේ ලකුණු 29කින් ලබා ගත්තදී පෙරලිකාර ජයග්‍රහණයක් ලබා ගත්තා. පස්වන තරගයේදී EPP 11 කණ්ඩායම ලකුණු 4ක තියුණු ජයක්. ඉනානතුරුව 6 වන තරගයෙන් ඩී.එස්. සේනානායක විද්‍යාලය ලකුණු 4ක තියුණු ජයග්‍රහණයක් ලබා ගත්තා. ඒ වගේම ඊයේ දිනේදී මොරටුව වේල්ස් කුමර විද්‍යාල ලකුණු 15කින් ජයග්‍රහණය ලබද්දී ඊයේ සැදෑ භාගයේ අවසන් වූ තරගයේදී තර්ස්ටන් විද්‍යාලය කඩලු 4ක ජයග්‍රහණයක් ලබා ගන්නවා. 12 වන තරගයේ අවසන් මහා තරගය ඒ ඩී.එස්. සේනානායක විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර හෙට දිනේ සැදෑ භාගයේදී පැවැත්වීමට නියමිතව තිබෙනවා. හෙට උදෑසන තෙවන ස්ථානයේ තෝරා ගැනීමේ තරගය පැවැත්වීමට නියමිතව තිබෙනවා. මේ තරග මාලාව තුල ලකුණු සටහන ඩී.එස්. සේනානායක විද්‍යාලය තරග 3කට සහභාගී වී ජයග්‍රහණ 3ක් ලකුණු 6ක් සමග 2.17ක නෙට් රන් රේට් තර්ස්ටන් විද්‍යාලය තරග 4යි ජයග්‍රහණ 3යි පරාජයන් 1යි ලකුණු 6යි උන් සුදුසුකම් ලබා තිබෙනවා ඩී.එස්. සේනානායක විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය වේල්ස් කුමර විද්‍යාලය තරග 3යි ජයග්‍රහණ 1යි පරාජයන් 2යි ලකුණු 2යි EPP Emerging Players Program 11 කණ්ඩායම තරග 3යි ජයග්‍රහණ 1යි පරාජයන් 2ක් සමග ලකුණු 2ක් මහින්ද විද්‍යාලය සහභාගී වූ තරඟ 3ම පරාජයට පත් වී තිබෙනවා. අද 5 වන දිනේ මේ තරඟාවලිය ක්‍රියාත්මක වන්නේ 9 වන තරඟය ආරම්භ කිරීමට කටයුතු සූදානම් කර තිබෙන. කණ්ඩායම් 5ක් තරඟ වැදුනා මේ තරඟාවලිය තුල. ගාල්ල මහින්ද විද්‍යාලය, කොළඹ ඩී.එස්. සේනානායක විද්‍යාලය, කොළඹ තර්ස්ටන් විද්‍යාලය, මොරටුව වේල්ස් කුමර විද්‍යාලය සහ EPB ඒකාබද්ධ කණ්ඩායම මෙවර තරඟාවලියේ තරඟ වැදනු කණ්ඩායම් 5. ඉතාමත් සාර්ථක තරඟාවලියක් හැටියට මේ තරඟාවලිය අපට නම් කිරීමට පුළුවන්. අද මේ ක්‍රීඩා පිටියේ තරගයේ පැවැත්වෙන තනතිරුවේ ස්වභාවය විමසා බලන්නට සූදානම්. මාලිංග සූරප්පුලිගේ සිටිනවාහි අපි යමු ඔබෙත්. Good morning to you all. It's another beautiful day at Kodamuni Sports Village. Day by day, we are getting close to the end of this beautiful tournament. The Senanayake College and Thurston College made their spots for the finals. Now the battle is about who's going to take part for the third place. Let's look at the pitch. It is in a dry side because we used this same pitch yesterday as well. Let's have a look, the pitch. Some moisture on top, but I would say that doesn't work for a long time since another 20-30 minutes is there to start the game. But you can see some rough patches around the bowlers' foot marks areas and some sort of patches. Those things will come to play latter part of the day. I would say getting better and better. Pitch will getting better and better for the batters. Good runs for the batters. I hope will be a good competitive day ahead. Thank you. කොඩමුණේ ක්‍රීඩා පිටියේ 5 වන තනතිරුවේ තමයි අද මේ තරගය ක්‍රීඩා කරන්නේ. තනතිරු වාර්තාව ගෙන ආයේ මාලිංග සූරප්පුලගේ. දැන් අපි සූදානම් කාසියේ වාසිය විමසා බලන්නට මෙවන විට කණ්ඩායම් දෙකේ නායකයින් දෙදෙනා තරග තීරකවරයා ක්‍රීඩා පිටිය මැදට පැමිණ අවසන්. කමිල ප්‍රනාන්දු සිටිනවාහි අපි යමු කමිල වෙත. ස්තුතියි චාලිය අප සූදානම් වෙනවා අද දිනේටත් කාසිය වාසිය වෙත යන්නට උදෑසන තරගය කොළඹ ඩී.එස්. සේනානායක විද්‍යාලය සහ මොරටුව වේල්ස් කුමාර විද්‍යාලය අතර කණ්ඩායම් දෙකේ නායකයන් දෙදෙනා ගවිරු සෙනෙහස් රුසදු සිල්වා එවන් පෝර්ගේ සහ නිශාන්ත කුමාර මහතා අතර කොමසාරිස් සූදානම් අද දිනේ කාසිය වාසිය වෙත යන්නට.
heads. ගවිරු සෙනහස් කාසිවාසිය ජයග්‍රහණය කරනවා. ගවිරු මොකක්ද කරන්නේ? මුලින් පන්දුව යැවීමට තීරණය කරනවා. දැසන තනතිරුව තරමක් තෙත ස්වභාවයක් දක්නට ලැබෙනවා. ඒ හේතුවද ප්‍රධාන හේතු බවට පත්වන්නේ? ඔව් ඇත්තටම තෙත ගතිය තියෙද්දි මම හිතනවා අපේ ස්පිනර්ස්ලට ගොඩක් මේ විකට් එක සපෝට් කරයි කියලා. මොකද අපේ හොඳ ස්පිනර්ස්ලා සෙට් එකක් ඉන්නවා. ඉතින් මම හිතනවා මේ විකට් එක ස්පිනර්ස්ලා හොඳට වැඩි කරයි කියලා. දැන් අවසාන මහා තරගයේ සදා ඔබ සුසුකම් වල තිබෙන්නේ. කණ්ඩායම වෙනස්කම් තිබෙනවද? නෑ ඇත්තටම කලින් මැච් වල ගහපු ටීම් එක තමයි. මොකද අපේ ටීම් එක හොඳට කරා කොන්ෆිඩන්ස් තියෙනවා ටීම් එක ගැන. ඉතින් ඒ ටීම් එකම තමයි අපි දිගටම ඉස්සරහට අරගෙන යන්නේ. ලකුණු කීයකට සීමා කරන්න බලාපොරොත්තු වෙනවද ප්‍රථම පන්දු යැවීමේදී? ඇත්තටම 120කට අඩුවෙන් තිබ්බොත් මම ගොඩක් හොඳයි කියලා හිතනවා. මොකද මේ විකට් එක එන්න සෙට් වෙනවා. එතකොට අපිට චේස් කරන්න පොඩ්ඩක් ලේසි වෙනවා. හොඳයි ස්තුතියි ගවිරු සුබපතන ඔබට මේ තරගයේ පිළිබඳව. තාම තීරණාත්මක තරගයක් පෙර තරග වලදී කණ්ඩායමේ වෙනස්කම් සිදු වුණා. ඔබ මේ කාසිවාසි ජයග්‍රහණය කළා නම් මොකක්ද කරන්න හිටියේ? බැටින් තමයි කරන්න හිටියේ. ඒක අපිට ඉතින් හම්බුණා. ලකුණු කීයක ලකුණු ප්‍රමාණයක් ඇති වේ කියලා සිතනවද? 150ට වැඩියෙන් තමයි ගානේ තාන ඉන්නේ. අපි හොඳ බැට්ස්මන්ලා ඉන්නවා. මම හිතනවා මේ අපිට මේ ඒ ටාගට් එක පහ කරන්න පුළුවන් වෙයි කියලා. වෙනස්කම් මොනවද තියෙනවද? අද එක චේන්ජ් එකක් තියෙනවා. හොඳයි රසුදු ඔබට සුබ පතනවා. ඒ තමයි අද දිනේ ප්‍රථම කාසිවාසියේ තොරතුරු. ඒ අනුව ඩී.එස්. රණනායක විද්‍යාලය අද දිනේ කාසිවාසි ජයග්‍රහණය කරනවා. ඔවුන් ප්‍රථමයෙන් පන්දු යවනවා. කාසිවාසිය අත් කරගත්තේ ඩී.එස්. රණනායක විද්‍යාලයේ නායකයා ගවිරු සෙන්හස්. ඔහු තීරණය කර තිබෙනවා මුලින්ම පන්දු යැවීමට තම කණ්ඩායම තෝරා ගන්නට. මේ තරගයේ ඩී.එස්. රණනායක විද්‍යාලයට පෙරහුරු තරගයක් බඳුයි. ඔවුන් දැනටමත් අවසන් මහා තරගය සඳහා සුදුසුකම් ලබා අවසන්. මේ වේල්ස් කුමර විද්‍යාලයේ රොතුන්දු සිල්වා නායකයා දහම් ඉමිදු කඩුරු රකින්නා. විවිධ ජයසූරි මේ තරගාවලියේ කැපී පෙනෙන පිතිකාරුවා. මේ තරගාවලියේ කැපී පෙනෙන පන්දු යවන්නා ප්‍රසන්න ලක්මින. නෙතුල් අනුහස්, නෙතුල දම්තුස, ඊට අමතරව මාතීෂා පුන්සු, සචිර ඩේමියන්, විශ්ව දේශාන්, ඊට අමතරව නේහාන් අනුහස්, සුහස් රණවන අද කණ්ඩායම නියෝජනය කරනවා මොරටුව වේල්ස් කුමර විද්‍යාලය. මේ කොළඹ ඩී.එස්. රණනායක විද්‍යාලයේ ගෞරව සෙන්හස් නායකයා චේන්ද්‍ර පින්සර කඩුරු රකින්නා මලිත පෙරේරා කණ්ඩායමේ උපනායකයා දිලාෂ් කුමාර නායක ඊට අමතරව රාන්දීෂ් බණ්ඩාර නායක අක්මල් ෆස්ලි කෙනුක පීරිස් පෙසඳු වීරසිංහ ශනාල් විනුෂ්ක ඊට අමතරව දහම් නිර්මාල් චනුල් අතලේ අද කණ්ඩායම නියෝජනය කරනවා. කොඩමනේ ක්‍රීඩා ගම්මානයේ සහ මඩකලුව පාසල් ක්‍රිකට් සංවර්ධන කමිටුව මේ තරගාවලිය සංවිධානය කරේ. ආරාධිත පාසල් වයස අවුරුදු 19න් පහළ 20 තරගාවලිය හැටියට. අද මේ 5 වන දිනේ තරගාවලියේ 9 වන තරගය ආරම්භ කිරීම සඳහා දැන් විනිශ්චයකරුවන් ක්‍රීඩා පිටියට පැමිණීමට සූදානම් වන ආකාරය අපට දක්නට ලැබෙනවා. මේ විනිශ්චයකරුවන් දෙදෙනා සිසිර ප්‍රබෝධ් එස් රාජභවන යන විනිශ්චයකරුවන් දෙදෙනා පිටියේ විනිසුරුවන් හැටියට අද මේ තරගයේ කටයුතු කරන්නේ. සමන් මොහන් ටීවී අම්පයර් හැටියට තරග තීරකවරයා මෙවන් පෝරගේ ඒ වගේ විරාජ් තමින්ද ෆෝර්ත් අම්පයර් ස්ටෑන්ඩ් බයි අම්පයර් හැටියට සිටින්නේ. තරග කොමසාරිස්වරයා හැටියට නිශාන්ත කුමාර මහත්මයා කටයුතු කරන්නේ. තමත් අලංකාර ක්‍රීඩා පිටියක් කොඩමුණේ ක්‍රීඩා ගම්මානයේ ක්‍රීඩා පිටිය. තාමත්ම සාර්ථක තරගාවලියක් දින 6ක් පුරාවට සංවිධානය වෙ තිබෙනවා. මේ 5 වන දිනය හෙට මේ තරගාවලියේ අවසන් දිනය. ඒ අවසන් දිනයේ අවසන් තරගයේ සුදුසුකම් ලැබූ ඩී.එස්. සේනානායක විද්‍යාලයේ ක්‍රීඩකයින් දැන් ක්‍රීඩා පිටියට අවතීර්ණ වෙනවා පන්දු රැකීමේ කාර්යය සඳහා. තාමත් දක්ෂ කණ්ඩායමක් ඩී.එස්. සේනානායක විද්‍යාලයේ උන් අපරාජිත කණ්ඩායම හැටියට මේ තරගාවලියේ මේ දක්වා රැඳී සිටින. ඒ වගේ වේල්ස් කුමර විද්‍යාලයේ මේ තරගයේ ජයග්‍රහණය ඉතාමත් වැදගත්. 3 වන ස්ථානය සඳහා තරග කිරීමට නම් මේ තරගයේ ජයගතහොත් ඔවුන්ට නියත වශයෙන්ම අවස්ථාව ලැබෙනවා හෙට දිනේ 3 වන ස්ථානය සඳහා තරග වදින්නට. යමේකින් මේ තරගයේ පරාජයට පත් වූහොත් අද සවස් යාමේ තිබෙන තරගයක් කෙරෙහි අවධානය යොමු කරන්න සිදු වෙනවා වේල්ස් කුමර විද්‍යාලයට. එදී ගාල්ල මහින්ද විද්‍යාලය සහ EPP කණ්ඩායම තමයි තරග වදින්නේ.
යම් හේකින් ඒ තරඟයෙන් ගාල්ල මහින්ද විද්‍යාලය ජයග්‍රහණය කළහොත් කණ්ඩායම් තුනම එක් තරඟයේ බැගින් ජයග්‍රහණය කරමින් මේ තරඟාවලිය රැඳී සිටින් ප්‍රවිත් ජයසූරිය මේ තරඟාවලියේ කැපී පේන පිතිකරුවා නම්බර 1 ආරම්භක පිතිකරුවා හැටියට දැන් ක්‍රීඩා පිටියට අවතීර්ණ වන්නේ. ප්‍රවිත් ජයසූරිය මේ දක්වා මේ තරඟාවලිය තුළ ලකුණු 166ක් ලබාගෙන තරඟාවලියේ වැඩිම ලකුණුලාභී පිතිකරුවා බවට පත් වී තිබෙනවා. විශේෂත්වය ඔහුගේ ඇවරේජ් එක 83. විද්‍යාලයේ ආරම්භක පිතිකරුවා මේ ප්‍රසන්න ලක්වින ඔහු තමයි මේ තරඟාවලියේ මේ දක්වා වැඩිම කඩුලාභී ක්‍රීඩකයින් අතරේ සමතැන්ගෙන තිබෙනවා ක්‍රීඩකයින් 30 දෙනෙක්. ප්‍රසන්න ලක්වින, සුදර්ශන සුබර්ණන්, විහස් තෙවුමික මේ ක්‍රීඩකයින් 30 දෙනා වැඩිම කඩුලාභීන් අතර සමතත්වයේගෙන තිබෙනවා. මේ අක්මාල් ෆස්ලි ආරම්භක වේග පන්දු යවන්න. හොඳ වේගයක් සහිත ආරම්භක වේග පන්දු යවන්නේ හැටියට අක්මාල් ෆස්ලි නම් කිරීමට පුළුවන්. මේ තරගාවලියේ 5 වන දිනේ යවනු ලබන ආරම්භක පන්දුව පායින්නේ නිවතට වයිට් පන්දුවක් හැටියට සංඥා කළා. ඒ අනුව ලකුණු ලබා ගැනීම ආරම්භ කරන්නේ අතිරේක ලකුණකින්. පාලනයෙන් තොර පන්දුවක් ලෙග් ස්ටම්ප් එකේ නිවත පන්දුව ඇදී ගියේ. ප්‍රවිත් ජයසූරිය ඉතාමත් දක්ෂ ලෙස මේ තරගාවලියේ පන්දුවට පහර එල්ල කර ප්‍රබල ක්‍රීඩකයෙක් හැටියට නම් කිරීමට පුළුවන්. ඔහු මේ තරගාවලිය තුල අර්ධ ශතක දෙකක් ලබා ගත්තා. ඉතාමත් දක්ෂ ලෙස පන්දුවට පහර එල්ල කරමින්. දුර්වල පන්දුවක් පායිනෙන් පිටතපත් වන පන්දුව ඩීප් ෆයින් ලෙග් කලාපයට යොමු කරමින් තමාගේ ප්‍රථම ලකුණ අත් කර ගන්නවා ප්‍රවිත් ජයසූරිය. දැන් ප්‍රසන්න ලක්මිනට අවස්ථාව උදා වී තිබෙන්නේ. ඊයේ දිනේ ඔහු ඉතාමත් අවාසනාවන්ත අන්දමින් දුවද්දී දැවී යාමකට හසු වුණා. එකදු පන්දුවකට ඔහු මුහුණ දුන්නේ නැහැ. නොන් ස්ට්‍රයිකර් ඉන්දී සිට දිව යාමේදී ඔහු දැවී ගියේ දුවද්දී දැවී යාමකට හසු. ඉතා හොඳ පන්දුවක්. අක්මාල් ෆස්ලි සෑහෙන උසැති ක්‍රීඩකයෙක් අනෙකුත් ක්‍රීඩකයින් හා සසදා බලන විට ඒ උස උපරිමයෙන් ප්‍රයෝජනය ගන්නවා මේ වේග පන්දු යවන්න. තාමත් හොඳ පන්දුවක්. පිත්ත අසලින් පන්දුව ඇදී ආවේ කඩුළු රකින්නා වෙතට. හොඳ ඉපිරීමක්, හොඳ බවුන්ස් වීමක් දක්නට ලැබෙනවා. විශේෂයෙන්ම කොඩමුණේ ක්‍රීඩා පිටියේ මේ තනතිරු දෙස අවධානය යොමු කිරීමේදී තාමත් හොඳ තනතිරු ෆේස් ඇන්ඩ් බවුන්ස් වේගය සහ ඉපිලීම ඉතා හොඳින් තිබෙනවා. දුර්වල පන්දුවක් පායිනෙන් ඉවතට වයිට් පන්දුවක්. මේ පන්දුවරේ යොමු කරන දෙවන වයිට් පන්දුව ඉලක්කයේ වැරදී ගොස් තිබෙනවා අක්මාල් ෆස්ලි. ලෙග් ස්ටම්ප් එක දෙසින් පන්දු දෙකක් යොමු කළා. අද දිනේ ඉතාමත්ම හොඳ කාලගුණ තත්වයක්
දක්නට ලැබෙනවා. කාලගුණය හොඳයි කිව්වට උෂ්ණත්වය වැඩි. ස්ක්වාගට් පහරක් එල්ල කරනවා. බැක්වර්ඩ් පොයින්ට් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් පන්දුව ඇදෙනවා 4 සීමාව වෙත. ලකුණු 4යි දිනේ එල්ල කරන ප්‍රථම 4 පහර. මේ තරඟාවලිය එල්ල කරන ලද 152 වන 4 පහර ප්‍රසන්න ලක්මින ලබා ගන්න. තා හොඳින් පොයින්ට් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් පන්දුව ඇදී යාමට සැලැස්සුවා. කොඩමුණේ ක්‍රීඩා පිටියේ අවුට්ෆීල්ඩ් එක ඉතාමත්ම වේගවත්. තා හොඳින් පන්දුව ඇදී යනවා මේ ක්‍රීඩා පිටියේ. දැන් ලකුණු 7ක් කිසිවක නොදවි පන්දු 3ක් තුල නිල පන්දු 3ක් තුල. ඉක්මන් ලකුණක් ලබා ගන්නවා තමාගේ පායින දෙසින් පන්දුව ස්ථානගත කරමින්. දැන් රිවිත් ජයසූරියට අවස්ථාව සැලසී තිබෙනවා. රිවිත් ජයසූරිය ආර්ධ ශතක දෙකක් සමගින් වැඩිම ලකුණුලාභී ක්‍රීඩකයා. දැන් ඔහුට අවස්ථාව ලැබී තිබෙන්නේ පන්දුවට පහර එල්ල කිරීමට. මෙන්න ඉක්මන් ලකුණක් ලබා ගන්නවා. තමත් හොඳින් ලකුණු ලබා ගන්නවා. තමාගේ පිටිකරන සීමා ඉර අසල පන්දුව රැඳෙද්දී හොඳින් වේගයෙන් ලකුණු ලබා ගත්තා. ප්‍රසන්න ලක්මිනට අවස්ථාව සැලසී තිබෙන මේ පන්දුවරේ අවසන් පන්දුව පිළිගැනීම සඳහා. උඩ පන්දුවක් කළුරු රකින්න ස්ථානගත වුණා. සාර්ථකව ඒ උඩ පන්දුව රැක ගන්නවා. කඩුල් රකින්න සෑහෙන පිටුපසට දිව ගොස් ඒ උඩ පන්දුව රැක ගන්නවා ඉතාමත්ම හොඳින්. කෙනුල් පින්සර කඩුල් රකින්න මේ ඔහු හොඳින් පිටුපසට ගමන් කරමින් පන්දුව වෙත තමාගේ දෙනෙත් රඳවාගෙන හොඳින් මේ බෝඩ පන්දුව රැක ගත්තා කෙනුල් පින්සර. මේ ප්‍රථම කඩුල්ලේ දැවී යාම ප්‍රසන්න ලක්මින දැවී යනවා ලකුණු 5කට ප්‍රථම පන්දුවරේ අවසන් පන්දුවේදී. සචින ඩේමියන් අංක 3 පිටිකරුවා හැටියට ක්‍රීඩා පිටියට අවතීර්ණ වන්නේ.
මෙදා පාර IPL ලංකාවටම නොමිලේ. IPL live බලන්න Pure Mobile app එක download කරගන්න. දිලාශ් කුමාර නායක නව පන්දුවරේ ආරම්භ කරන්නේ. තරගයේ දෙවන පන්දුවරේ ක්‍රියාත්මක වන්නේ. ඔෆ් ස්ටම්ප් ඉවතින් වැටෙන පන්දුවට වේගයෙන් පහරක් එල්ල කිරීමට උත්සාහ කළා. වයිඩ් පන්දුවක් සංඥා කරනවා සිසිර ප්‍රබෝධ් විනිශ්චයකරු. මේ අවසන් කඩුල්ලේ බිඳ වැටීම ප්‍රථම පන්දුවරේ අවසන් පන්දුවේදී කඩුළු රකින්න හොඳින් උඩ පන්දුව රැක්ගත්තා චෙරුල් පිල්සර. ටොපේච්චි වදින්නේ ප්‍රසන් ලක්මින දැවිගේ ක්‍රීඩකයා. ඊළඟ පන්දුව පහරක් එල්ල කරනවා. ඉහළින් පන්දුව ඇදී එන්නේ ලකුණු 6යි. ලකුණු 6ක් සටහන් කරනවා. ඒ අනුව මේ තරගාවලිය එල්ල කරන ලද 39 වන 6 පහර. මේ තරගයේ එල්ල කරන ප්‍රථම 6 පහර. රිවිට් ජයසූරිය ඔෆ් ස්ටම්ප් ඉවතින් වැටෙන පන්දුවට ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ. සෑහෙන ඉහළින් පන්දුව ඇදී යාමට සලස්වනවා. වයිඩ් ලොං ඔන් කලාපයෙන් මේ පිතිකරුවා පැහැබර අනාගතයකට හිමිකම් කියන දක්ෂ පිතිකරුවෙක් බව අවිවාදයෙන් යුතුව සඳහන් කළ යුතුයි. දැනට අර්ධ ශතක දෙකක් සමග මේ තරගාවලියේ වැඩිම ලකුණුලාභී පිතිකරුවා. ඔහුගේ පහරවල් ජව අධික පහරවල් විශේෂයෙන්ම ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහර, ලොෆ්ටඩ් ඔෆ් ඩ්‍රයිව් පහර මැනවින් එල්ල කරනවා. හරි කෙලින් පන්දුවට පහර එල්ල කරන දක්ෂ ප්‍රබල පිතිකරුවෙක් හැටියට රිවිට් ජයසූරිය නම් කරන්න පුළුවන්. පන්දු යවන විට පිතිකරුවා සූදානම් නැහැ. එය අජීවී පන්දුවක් හැටියට විනිශ්චයකරු සටහන් කළා. විනිශ්චයකරු පිතිකරුවාට දෙයක් සඳහන් කරනවා. මේ පන්දුවේ දෙවන පන්දුව වයිඩ් පන්දුවක් හැටියට සටහන් කළේ විනිශ්චයකරු. ඉන් පසු පන්දුවට 6 පහරක් එල්ල කරයි. වයිඩ් පන්දුව අපි බලමු හැකියාවක් ලැබුණොත්. තවත් වයිඩ් පන්දුවක් මා වයිඩ් පන්දුව ගැන සඳහන් කරන විටම තවත් වයිඩ් පන්දුවක් දිලාශ් කුමාර නායක. මේ අවසන් පන්දුව වයිඩ් පන්දුව. ඒ කිසිදු ගැටලුවක් නැහැ. සිසිර ප්‍රබෝධ් විනිශ්චයකරු සටහන් කළේ වයිඩ් පන්දුවක් හැටියට. දැන් 17යි කඩුල්ලයි මොරටුව වේල්ස් කුමර විද්‍යාලයේ. ඔෆ් ස්ටම්ප් ඉවතින් වැටෙන පන්දුවේ ලොෆ්ටඩ් කවර් ඩ්‍රයිව් පහර ලකුණු 4යි. ඊටාමත්ම මැනවින් පන්දුවේ පහර එල්ල කරනවා රිවිට් ජයසූරිය. අලංකාරයි මේ පිතිකරුවාගේ පහරවල්. ඉන්සයිඩ් අවුට් ආකාරයට එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් පන්දුව ඇදී යාමට සැලැස්වී ඉතාමත්ම අලංකාර පිතිකරුවෙක්. අලංකාර පහරවල් එල්ල කරනවා. ඒසා 20 තරග රටාවට ඉතාමත්ම උචිත පිතිකරන රටාවක් තිබෙන දක්ෂ යෝන් ක්‍රීඩකයෙක් හැටියට රිවිට් ජයසූරිය අපට නම් කිරීමට පුළුවන්. පාසල් මට්ටමේදී මෙවැනි ක්‍රීඩකයන් හඳුනා ගැනීම ඉතාමත්ම වැදගත්. නැවතත් ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහර ඉහළින් පන්දුව ඇදී එන ක්‍රීඩකයෙක් දිව යනවා පන්දුව රැක ගැනීමට. 4 සීමාව ආසන්නයේදී පන්දුව නතර කරනවා. අක්මාල් ෆස්ලි සෑහෙන පියවර ප්‍රමාණයක් දිව ගියා. ඉවර සෑහෙන ඉහළ නැගුණා පන්දුව. අක්මාල් ෆස්ලි සෑහෙන පියවර ප්‍රමාණයක් දිව ගියා. දක්ෂ පන්දු නතර කිරීමක්.
ඔහු පිටිපස්සට දෙවයන් නිසා ලේසි නෑ එවැනි උඩ පන්දුවක් රැක් ගැනීමට. ඔහු ප්‍රබල උත්සාහයක් දරුවා. උට ඉදිරියෙන් තමයි පන්දුව පත් වුණේ. දැන් වමත් පිටිකරුවාට අවස්ථාව ලැබී තිබෙන. සචිර ඩේමියන් තම දක්ෂ පිතිකරුවෙකු ඔහු නොම්බර 3 ස්ථානයේ ක්‍රීඩා කරන්නේ. ඔහු මොරටුව ශ්‍රී සුමංගල විද්‍යාලයෙන් වේල්ස් කුමර විද්‍යාලයට පැමුණු ක්‍රීඩකයෙක් සචිර ඩේමියන්. අපේ සමග විස්තර විචාරය දෙන කමින ප්‍රනාන්දුගේ පාසල පාන්දුර ශ්‍රී සුමංගල විද්‍යාලය. ඒ විද්‍යාලයෙන් තමයි සචිර ඩේමියන් මොරටුවට පැමුණේ. ඔෆ් ස්ටම්පෙට ඉවතින් වැටෙන පන්දුව ස්ථානගත කරමින් පහසුවෙන්ම තමාගේ ප්‍රථම ලකුණ අත් කර ගන්නවා සචිර ඩේමියන් වමත් පිටිකරුවා. පන්දුර දෙකක් අවසන්. වේල්ස් කුමර විද්‍යාලය 25යි 1 කඩුල්ලකට. කොඩමුණේ ස්පෝර්ට්ස් විලේජ් ක්‍රීඩාංගණය ඔබ මේ දකින්නේ. තමත් සාර්ථක තරගාවලියක් මේ ක්‍රීඩා පිටියේ දින 6ක් පුරාවට ක්‍රියාත්මක වීමට නියමිතව තිබෙනවා. මේ 5 වන දිනය ක්‍රියාත්මක වන්නේ. ශ්‍රී ලංකාවේ ප්‍රබල පාසල් 4ක් ඩිවිෂන් 1 ක්‍රීඩා කරන මේ තරගාවලියට කැඳෙව්වා තරග සංවිධායකයන් විසින්. ඔෆ් ස්ටම්පෙට ඉවතින් වයිට් පන්දුවක් හැටියට සටහන් කරනවා. අක්මල් ෆස්ලි විමසීමක් කළා මෙන් තමාගේ net යොමු කළා විනිසුරු වෙත. ගාල්ල මහින්ද විද්‍යාලය, කොළඹ ඩී සෙනනායක විද්‍යාලය, කොළඹ තර්ස්ටන් විද්‍යාලය, මොරටුව වේල්ස් කුමර විද්‍යාලය ඩිවිෂන් 1 ක්‍රීඩා කරන පාසල් 4ක් හැටියට මේ තරගාවලියට එකතු වෙද්දී EPP ඒකාබද්ධ කණ්ඩායම එමර්ජින් ප්ලේයර්ස් ප්‍රෝග්‍රෑම් 11 කණ්ඩායමට නාලන්ද විද්‍යාලයේ ක්‍රීඩකයන් 7 දෙනෙක් සහ ධර්මාශෝක විද්‍යාලයේ ක්‍රීඩකයන් 2 දෙනෙක් ඇතුළත් යනුව ප්‍රධාන පාසල් 6ක ක්‍රීඩකයන් ක්‍රීඩා කරනවා. ආයින කෙලින් වැටෙන පන්දුවට පුල් කිරීම 1 ලකුණයි. ඒ වගේම උතුරු පළාත නියෝජනය කරමින් ක්‍රීඩකයන් 30 දෙනෙක්, නැගෙනහිර පළාත නියෝජනය කරමින් ක්‍රීඩකයන් 5 දෙනෙක්, එංගලන්ත ජාතිකයන් 2 දෙනෙක් මෙවර EPP ඒකාබද්ධ කණ්ඩායමේ ක්‍රීඩා කරනවා. කොඩමුණේ ක්‍රීඩා ගම්මානයේ සහ මඩකලපුව පාසල් ක්‍රිකට් සංවර්ධන කමිටුව මේ තරගාවලිය සංවිධානය කරන්නේ. එදී කොඩමුණේ ක්‍රීඩා ගම්මානයේ අධ්‍යක්ෂ ජෙනරාල්වරයා පුවනසිංහම් වශීහරන් මහත්මයා සුවිශේෂ කාර්යභාරයක් ඉටු කරනවා මේ තරගාවලියේදී. මේ කණ්ඩායම වලට අවශ්‍ය පහසුකම් ලබා දෙන්න ඔහු නිරන්තරයෙන් කටයුතු කරන ආකාරය දක්නට ලැබුණා. ඒ වගේම මේ ක්‍රිකට් අධ්‍යක්ෂවරයා මාලිංග සූරප්පුලිගේ තා හොඳ තරගාවලියක් ඔහු සංවිධානය කර තිබෙනවා. හොඳ පන්දුවක් ඉල්ලීමක් කරනවා අක්මාල් ෆස්ලි. බලමු පුනරූපණය. පිට අසලින් පන්දුව ඇදීන් පිට අසලින්මයි පන්දු යවන්න තමයි ප්‍රබල ඉල්ලීම කරන්නේ. රාජභවන් විනිශ්චයකරු කිසිදු පැකිලීමකින් තොරව ඉල්ලීම නිෂ්ප්‍රභ කළා. කෙටි පන්දුවක්.
තර්ජනාන්විත පන්දුවක් එල්ල කරන්නේ අක්මාල් ෆස්ලි. විවිධ වේගයෙන් පන්දුට පහර එල්ල කරන නිසා කොට පන්දුවක්. ඔහු පහර එල්ල කිරීමෙන් පසුව සිරුර පහත් කර ගන්නවා. ඒ වගේම මේ තරඟාවලිය ආරම්භයේදී ආරාධනා ලැබ තිබුණා ගාල රිච්මන්ඩ් විද්‍යාලයේ, ඒ වගේම මහනුවර ත්‍රිත්ව විද්‍යාලයේ මේ තරඟාවලියට ආරාධනා ලැබ තිබුණා ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමයේ සංවිධානය කරන ඉල්ලීමක් කරනවා. අයතුරේ ප්‍රබල ඉල්ලීමක් නිෂ්ප්‍රභ කරනවා කාච් බවන්. විනිශ්චය කර බලමු. ප්‍රබල ඉල්ලීමක් කරන්නේ. නමුත් විනිශ්චයකරුවෙක් කිසිදු පැකිලීමකින් තොරව එකහෙලා සඳහන් කරනවා ඔහු නොදැවුණු ක්‍රීඩකයෙක් හැටියට. මේ පාසල් දරුවන් පැමිණ තිබෙනවා මේ තරගාවලිය නැරඹීම සඳහා. උන්ට ඉතා හොඳ අත්දැකීමක්. දිවයිනේ ඉතා ප්‍රබල ඩිවිෂන් 1 ක්‍රීඩා කරන ක්‍රීඩකින් ක්‍රීඩා කරන ආකාරය දැක බලා ගැනීමට අවස්ථාව උදා වී තිබෙනවා උන්ට. කෙටි පන්දුවකට පුල් කිරීමක් සාර්ථක නැහැ. අපි බලමු ඔහුගේ ආරක්ෂිත හෙල්මටේද පන්දු වැදුණු පන්දු. ඔව් විනිසුරුත් විමසීමක් කරනවා කුමක්ද ඔබගේ තත්වය කියා. ජාත්‍යන්තර තරඟවලදී නම් මෙවැනි අවස්ථාවක බෞද්ධ චිකිත්සකවරයා කැඳවනවා ෂණයකින් පිනිසුරුවන්. විනිශ්චයකාරතුමන් විසිර ප්‍රබෝධ මෙන්න පුනරූපණය මේ වන විට. වයිසර් එකේ වදින්නේ. ඔව් කෙටි පන්දු වලින් තමයි මේ පන්දුවරේ මේ පිටිකරුවා පාලනය කරේ කෙටි පන්දුව යොදාගෙන. නිසා තර්ජනාන්විත පන්දු යැවීමක්. නමුත් ඔහු කිසිදු හානියක් සිදු කළේ නැහැ. වයිඩ් පන්දුවක් සටහන් කරනු. අක්මල් ෆස්ලි එතරම් කැමැත්තක් දක්වන්නේ නැහැ ඒ තීරණයට. බලමු පුනරූපණය. ආසන්න අවස්ථාවක් සීමාව තුලින් ගොස් ඉවතට ගියාද යන සැකය තමයි මතුවනේ. ඒ නිසා තමයි අක්මල් ෆස්ලි ඔහුගේ කලකිරීම ප්‍රදර්ශනය කළේ. කිසි ප්‍රශ්නයක් නැහැ. හරි කෙලින් පන්දුව යවුවා නම්. පන්දුර 2යි පන්දු 5ක් තුලදී ලකුණු 28ක් ලබාගෙන එක් කඩුල්ලකට වේල්ස් කුමර විද්‍යාලය. මේ තුන්වන පන්දුව වරේ අවසන් පන්දුව. ඉක්මන් ලකුණක් ලබා ගන්නු. වයිඩ් පන්දු 2ක් යොමු කළත් ඒ පන්දුවරේ තර්ජනාන්විත පන්දුවරයක්, හොඳ පන්දුවරයක්. පන්දුවර 3ක් අවසන්. වේල්ස් කුමර විද්‍යාලය 29යි එක් කඩුල්ලකට. දැනට මේ තිබෙන තරගාවලිය තුල පොයින්ට්ස් ටේබල් එකේ ලකුණු සටහන ඩී.එස්. සේනානායක විද්‍යාලය තමයි ඉදිරියේම සිටින තරග 3ම ජයග්‍රහණය කරමින් සහභාගී වූ ලකුණු 6යි. ඊටර්ස්න විද්‍යාලය තරග 4කදී එක් තරගයක් පරාජයටපත් වී ලකුණු 6යි. මේ කණ්ඩායම් දෙක දැනට සුදුසුකම් ලබා තිබෙනවා හෙට දිනේ අවසන් මහා තරගයේ ක්‍රීඩා කිරීමට. වේල්ස් කුමර විද්‍යාලයේ ලකුණු 2යි තරග 3කදී එක් ජයග්‍රහණයක් පමණයි. එමජින් ප්ලේයර්ස් ප්‍රෝග්‍රෑම් 11 කණ්ඩායම තරග 3කදී එක් ජයග්‍රහණයක් ලකුණු 2ක් පමණයි. ගාල මහින්ද විද්‍යාලයේ තරග 3ම වුන් පරාජයට පත් වී තිබෙනවා. චෙනුක පීරිස් පන්දු යෑම සඳහා කැඳවා තිබෙනවා. පන්දු යෑමේ වෙනසක් සිදු කරමින් මේ චෙනුක පන්දු යවන්නට ක්‍රීඩා පිටියේ පන්දු රකින්න අන ස්ථානගත කර තිබෙන ආකාරය ෂොට් ෆයිනල් එකේ යාර්ථයේ සීමාව තුල පන්දු රකින්නේ ලෙග් ස්ටම්ප් එක ලෙසින්.
චෙනුක සිරුරෙන් කුඩා ක්‍රීඩකයෙක් වශයෙන් දක්නට ලැබුණත් ඔහුගේ අවසන් වසර මේ ක්‍රීඩා කරන්නේ. චෙනුක පීරිස්. පසුගිය පන්දුවරේදී තා හොඳින් අක්මල් ෆස්ලි පාලනය කළ අරිවිත් ජයසූරිය. එවිට තා හොඳ ආරම්භයක් ලබා ගනිමින් සිටියේ මේ අවසන් පන්දුවේ පුනරූපණය. පිට අසලින් පන්දුව ඈදී ගිය කඩුළු රකින්න ආදී. මෙන්න ඉක්මන් ලකුණක් ලබා ගන්නවා සාර්ථකයි. සේනානායක විද්‍යාලය අද කාසියේ වාසිය අත් කරගත්තේ. ඔවුන් තීරණය කළේ පන්දු යවන්නට. මා සඳහන් කරමින් සිටියා ත්‍රිත්ව විද්‍යාලය සහ රිච්මන්ඩ් විද්‍යාලය අතර ඔවුන් අවසන් පූර්වට සුදුසුකම් ලබා තිබූ නිසා මේ තරගාවලට එකතු වුණේ නැහැ. නමුත් දැන් මේ වෙන විට මේ කණ්ඩායම් දෙකම ඩිවිෂන් 1 ටියර් A ඊළඟ පන්දුවට වේගයෙන් පහරක් එල්ල කරනවා. පන්දුව ස්ථානගත කිරීම සාර්ථකයි. වමත් පිටිකරුවා සචිර ඩේමියන් චෙනුක පීරිස් තෙරහිව ලකුණු 4ක් අත් කරගන්න. කෙටි පන්දුවක් ලබා දෙන්නේ. හොඳින් තමාගේ පායින දෙසින් පන්දුව ස්ථානගත කරමින් වමත් පිටිකරුවා සචිර ඩේමියන් ලකුණු 4 අත් කරගන්න. මා සඳහන් කරමින් සිටියේ රිච්මන්ඩ් විද්‍යාලය සහ ත්‍රිත්ව විද්‍යාලය අතර උන් අතර අවසන් මහා තරගය 8, 9, 10 යන තෙදින තුල කොළඹ SSC ක්‍රීඩා පිටියේ පැවැත්වීමට කටයුතු සම්පාදනය කර තිබෙනවා. කෙනුකගේ මීළඟ පන්දුවලත් පහසුවෙන්ම එක ලකුණක් ලබා ගන්නවා. ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමයේ සංවිධානය කරන වයස 19න් පහළ ඩිවිෂන් 1 ටියර් A දෙදින තරගාවලිය. නමුත් ප්‍රථම වතාවට අවසන් මහා තරගය 3 දින තරගයක් හැටියට ජාත්‍යන්තර ක්‍රීඩා පිටිය තුළ SSC ක්‍රීඩා පිටිය තුළ පැවැත්වීමට 8, 9, 10 දෙදින තුළ සංවිධානය කර තිබෙනවා. මේ 4 වන පන්දුවරේ අවසන් පන්දුව හොඳ පන්දුවකින් පන්දුවරය නිමා කරනවා චෙනුක පීරිස්. පන්දුවර 4ක් අවසන්. මොරටුව වේල්ස් කුමර විද්‍යාලය 35යි එක් කඩුල්ලකට කොළඹ DS සේනානායක විද්‍යාලයට එරෙහිව. ඒ වගේම ඩිවිෂන් 2 ටියර් B අවසන් මහා තරගය අප්‍රේල් 10 11 ඒස් කැපිටල් ක්‍රීඩා පිටියේ පැවැත්වීමට කටයුතු සම්පාදනය කර තිබෙනවා. එහිදී ලුම්බිනි විද්‍යාලය සහ බඹලපිටිය ශාන්ත පීතර විද්‍යාලය අවසන් මහා තරගයට සුදුසුකම් ලබා තිබෙනවා. පන්දු යැවීමේ වෙනසක් දහම් නිර්මාල් කැඳවා තිබෙනවා පන්දු යැවීමේ කාර්ය සඳහා. තුන් ඉරියව්වෙම කැපී පෙනෙන ඉතාමත් දක්ෂ ක්‍රීඩකයෙක් හැටියට නම් කිරීමට පුළුවන් දහම් නිර්මාල්. ඒ දහම් නිර්මාල් ක්‍රීඩකයාගේ ආරම්භක පාසල හේනගම මධ්‍ය මහා විද්‍යාලයේ. ඉන් පසුව තමයි DS සේනානායක විද්‍යාලයට පැමුණේ දහම් නිර්මාල්. DS සේනානායක විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු හැටියට කීර්ති ගුණරත්න මහත්මයා කටයුතු කරන්නේ. නමුත් මේ තරගාවලියේ ඔහු පැමුණේ නැහැ. ඔවුන්ගේ මිනි බැටල් තරගයේ තිබෙන නිසා. සහාය පුහුණුකරුවන් දෙදෙනා තමයි කණ්ඩායම සමග පැවුන්නේ. ශානුක ජීවන්ත, දිනේෂ් චතුරංග. එදී දිනේෂ් චතුරංග හේනගම මධ්‍ය මහා විද්‍යාලයේ පුහුණුකරුව හැටියට කටයුතු කරා. ඔහුගේ ගෝලයෙක් මේ පන්දු යවන්නේ. දැන් ඔහු පුහුණුකරුත් DS සේනානායක විද්‍යාලයට පැමිණ තිබෙනවා. දක්ෂ පුහුණුකරුවෙක්, යෝන් පුහුණුකරුවෙක්. ඉක්මන් ලකුණක් ලබා ගැනීමට උත්සාහ කළා. පන්දු ආවරණයේ නිසිලස සිදුවුණේ නැහැ. අවසරයෙන් ලකුණු දෙකක් කරා පිටිකරුවන් පැතිමාරු කරගන්නවා.
මේ අප දකින්නේ ක්‍රීඩකයෙක් ඉන්නවා ඊට පස්සේ හැට් එක දාගෙන ඉන්න පුද්ගලයා නෙමෙයි. අන්න දැන් මේ පැත්තට හැරෙන්නේ. ඔහු තමයි දිනේෂ් චතුරංග පුහුණුකරු. අනිත් පුහුණුකරු ශානුක ජීවන්ත. ඔහු යන්තම් අපිට පේන්නේ. අනර්ග පන්දුවක්. කෙලින්ම පන්දුව කඩුල්ලේ වදින්නේ. දහම් නිර්මාල් ගැන අපි සඳහන් කරමින් සිටියේ මොගේ තුන් ඉරියව් කැපී පෙනෙන දක්ෂතා පිළිබඳව. තමාගේ ප්‍රථම පන්දු ඕවරයේදීම සමත් වෙනවා කඩුල්ලක් දවා ගැනීමට. වමත් පිටිකරුවා සචිර ඩේමියන් ක්‍රීඩා පිටිය නිවත් කිරීමට සමත් වෙනවා. අනර්ග පන්දුවක්. පිටත් පාදයක් අතරින් ගොස් පන්දුව කඩුල්ලේ වැදෙන්නේ. විශිෂ්ට පන්දුවක්. දහම් නිර්මාල්. පෙදවියන පිටිකරුවා සචිර ඩේමියන් ලකුණු 9කට පන්දු 8කට මුණ දෙනවා. ඒ වගේම අපි DS විද්‍යාලයේ කාර්ය මණ්ඩලයේ පිළිබඳව අපි කතා කරමින් සිටියේදී වජිර අබේවික්‍රම මහත්මයා තමයි MIC හැටියට ක්‍රිකට් බාර් ආචාර්යතුමන් හැටියට කටයුතු කරන්නේ. මේ නව පිටිකරුවා මේහාන් අනුහස් යෝග මොරටුව වේල්ස් කුමර විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු හැටියට කැලුම් ප්‍රනාන්දු සහාය පුහුණුකරු සිතුම් ප්‍රනාන්දු මේ දෙදෙනාම මොරටුව වේල්ස් කුමර විද්‍යාලයේ ආදි ශිෂ්‍යයින් එයත් කැපී පෙනෙන සිදුවීමක්. පන්දු 4යි පන්දු 3ක් තුල වේල්ස් කුමර විද්‍යාලයේ 37යි කඩලු 2කට දහන් නිර්මාල ආරම්භක තරගයේදී ඔහු කඩලු 3ක් දවාලීමට සමත් වුණා. ඉතා දක්ෂ ලෙස පන්දු යවමින් දුර්වල පන්දුවක් පායිනේ නිවතට වයිට් පන්දුවක් දහම් නිර්මාල ලබාගත් කඩුල්ල තාමත්ම අනර්ග පන්දුවක් පාදයට පිටත් අතරින් පන්දුව කඩුල්ල වෙත තාමත්ම හොඳ පන්දුවක්. ඔහු සෑහෙන උස ක්‍රීඩකයෙක් දහම් නිර්මාල. මොරටුව වේල්ස් කුමර විද්‍යාලයේ ක්‍රිකට් බාර් ආචාර්යතුමන් සරත් තිලකරත්න මහත්මයා මේ ක්‍රිකට් බාර් ආචාර්යවරුන් ලැබෙන දායකත්වය අපි ඉතාමත් අගය කොට සැලකිය යුතුයි. පාරක් එල්ල කර පිටේ පිටතාග්‍රේ වැඩි ඩීප් තර්ඩ් මෑන් කලාපයෙන් පන්දුව 4 සීමාව වෙත ලකුණු 4යි. මෙහාන් සමත්ම හොදින් පහර එල්ල කළා. තර්ඩ් මෑන් ක්‍රීඩකයා සිටියේ යාරතියේ සීමාව තුල කඩුළු රකින්නත් ඔහු අතරින් පන්දුව ස්ථානගත වුණේ 4 සීමාව දක්වා. තවමත් පවර් ප්ලේ අවස්ථාව ක්‍රියාත්මක වන්නේ. ඒසා යාරතියේ සීමාවෙන් පිටත උපරිම වශයෙන් ක්‍රීඩකයන් දෙදෙනෙක් පමණයි රැඳවිය හැකි. තර්ඩ් මෑන් ක්‍රීඩකයා අවස්ථාවේ සිටියේ යාරතියේ සීමාව තුල ඉන්න උපරිම ඵල ප්‍රයෝජන ලැබුණා පිටකරුවාට. ඉක්මන් ලකුණක් ලබා ගැනීමට උත්සාහ කරනවා. ඩිරෙක්ට් හිට් එකක් වුණා නම් නියත දැවී යාමක්. නමුත් කඩුල්ලට එල්ල කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. නිසි ආවරණය සිදුවන්නේ නැහැ. ඉතාමත්ම ආසන්න අවස්ථාවක්. පිටකරුවන් දෙදෙනාගේ අන්‍යෝන්‍ය අවබෝධය බිඳී ගියා. පන්දු අරන් දිව යන්නත් තිබුණා. ඕනනම් ආසන්න අවස්ථාවකට ලං වී කඩුල්ලට එල්ල කිරීමට තරම් තිබුණු අවස්ථාවක්. දාම් නිර්මාල අතින් ගිලිහි ගියා. කොඩමුණේ ක්‍රීඩා ගම්මානයේ සහ මඩකල්පුව පාසල් ක්‍රීඩා සංවර්ධන කමිටුව සංවිධානය කරන්නේ මේ ආරාධිත පාසල් 19න් පහළ 20 ක්‍රිකට් තරගාවලිය. මේ තරගාවලියේ 5 වන දිනේ සමස්ත තරගාවලියේ 9 වන තරගයේ මේ ක්‍රියාත්මක වන්නේ. කොළඹ DS සෙනනායක විද්‍යාලය සහ මොරටුව වේල්ස් කුමර විද්‍යාලය අතර කාසියේ වාසියත් කරගත්තේ DS සෙනනායක විද්‍යාලය. මොරටුව වේල්ස් කුමර විද්‍යාලය දැන් 43යි කඩු 2යි මේ 5 වන පන්දුවරේ අවසන් පන්දු. පුල් කිරීමක්. පන්දුව 4 සීමාව වෙත 4 සීමාව ආසන්නයේදී පන්දුවේ වේගය අඩාල වුණා.
හොඳින් පන්දුව රැක ගන්නවා. ඒ අනුව පන්දු ඕවර 5ක් අවසන්. පවර් ප්ලේ පන්දුවර 5ක් අවසන් වන විට 45යි කඩ්ඩු දෙකට මොරටුව වේල්ස් කුමර විද්‍යාලය. අන්සහන් ඔබට අවස්ථාව. ஸ்துதி ஜாலிய விளையாட்டு ரசிகர்கள் அனைவருக்கும் காலை வணக்கங்கள். இந்த வேளையில் கோட்டமனை விளையாட்டு கிராமத்திலிருந்து மீண்டும் உங்களை சந்திக்கின்றோம். 19 வயதுக்கு கீழ்ப்பட்ட T20 போட்டி மிக சிறப்பான முறையில் 5வது நாளாக 9வது போட்டி இன்று காலையில் இடம்பெற்றுக் கொண்டிருக்கிறது. அந்த வகையில் மொரட்டுவை பிரின்ஸ் ஆஃப் வேல்ஸ் அணி எதிர்த்து கொள்ளும் டிஎஸ்என்ஆக் அணியினர் விளையாடிக் கொண்டிருக்கிறார்கள். நான்கை சுழற்சியில் வெற்றி பெற்ற டிஎஸ்என்ஆக் கல்லூரியின் அணியின் தலைவர் முதல் துடுப்படுத்தாடும் சந்தர்ப்பத்தை மொரட்டுவை பிரின்ஸ் ஆஃப் வேல்ஸ் அணிக்கு வழங்கியிருக்கிறார். அந்த வகையில் இதுவரையில் 5 ஓவர்கள் பந்து வீச்சுக்கு முகம் கொடுத்து 45 ஓட்டங்களை பெற்றிருக்கிறார்கள். 2 விக்கெட்டை இழந்து ரிவித் ஜெயசூரிய 16 பந்துகளில் 19 ஓட்டங்களை பெற்றுக் கொடுத்தார். நெஹான் 2 பந்துகளில் 5 ஓட்டங்களை பெற்றுக் கொடுத்து ஆட்டம் இழக்காமல் 3வது விக்கெட்டுக்காக துடுப்படுத்தாடி கொண்டிருக்கிறார்கள். நிர்வால் 10 ஓட்டங்களை கொடுத்து 1 விக்கெட்டை கைப்பற்றினார். அதே போல ஆரம்ப பந்து வீச்சாளர் ஃபஸ்ட்லி அவரும் 1 விக்கெட்டை கைப்பற்றினார். 6வது ஓவர் பந்து வீசப்பட்டு இருக்கிறது. பந்து வீச்சாளர் தயாராக கொண்டிருக்கின்றார். இந்த வேளையில் மறுபக்கத்தில் ஆங்கில மொழியில் வர்ணங்களோடு நண்பர் ஹரித பெரேரா. ஹரித. Thank you very much, Ansahan Mashur and Jali Jayant. Before that, very good morning to all of you. Randesha Bandaranayake introduced into the attack. He is usually a very useful, effective bowler. And he needs to be effective because Prince of Wales have got to a decent start. They've lost 2 wickets, yes. But at 46-2 into the 6th over, the last of the power play overs, with Ravit Jayasuriya batting on 19, better than run a ball, there is a possibility that they will make a decent score. They lost to Thurston after making 159 runs, so they want to make another decent score. Anything in excess of 140 will be challenging for the opposition. Bandaranayake bowls and this one is powered away over the bowler's head. It's running down to the boundary. Won't get to it. 4. Safe area to hit on the up. And umpire Sisira Prabodh signals the boundary together with Sanmur Rasan Rajabhavan from Batikalo officiating in this match. Got out of the crease, took it on the full, hammered it over the bowler's head for 4. Powerful striker Ravit Jayasuriya. He has the highest individual score of 95. He's hit 2 half centuries so far. He's hit enough sixers. And he holds the key for Prince of Wales. 50 for 2 now. Randesha Bandaranayake. He would always like the challenge. Yeah, the sixers hitters are Ravit Jayasuriya of Prince of Wales. Next one is hammered away. Going to be out caught. Oh no, missed it. That is another 6. But how did it come? I thought it was Daham Nirmal. He's quite a tall chap. Take a look at this. This is a big miss. He was looking to clear the mid-wicket region. The fielder was getting underneath it. Oh, he would have probably taken 1 step back. He was mindful of the boundary. Anyway, 6 to Ravit Jayasuriya. That's a let-off. Next delivery, he plays on the onside. He's looking for a double. No, he'll settle for a single. That's good thinking. Daham Nirmal once again, the fielder. 56 for 2. 57 for 2 rather. Randesha Bandaranayake, because of that missed opportunity, is expensive in his first over with a ball remaining. Nehan Anwas is the one who's facing left-hander. He wants a single, but Jayasuriya realizes that's the last ball of the over and there was danger. Says no. End of the power play session. Prince of Wales 57 for 2 on the 5th day of this tournament. This is the 9th game, the last of the preliminary matches being played today. And so far unbeaten after 3 games, Senanayake College. But Prince of Wales, despite losing a couple and winning the last one, have nevertheless played some good cricket. Ravit Jayasuriya 30 as a second power play.
signaled by Sanmurasa Rajabavan. Saman Mohan is the television umpire. The others involved in this tournament are Chandana De Silva and Utumalebe Rafuddin, also from the Batikalo area in Erabur. Match referee is Mevan Porage, and the match commissioners are Y. Nishanta Kumara and Viraj De Silva. Nishanta Kumara is on duty for this game. Daham Nirmal conceded 10 runs in his first over, picked up a wicket of Sachira Damian. The batter out before that was another major performer, Prasanna Lakmina. Prasanna Lakmina has a hat-trick and a 6-wicket haul, the best individual bowling. Probably he's the highest wicket taker too. And Rivit Jayasuriya has the highest individual score and the highest aggregate of runs. He's been pretty consistent. He's now facing both of them from Prince of Wales. Oh, he hit it in the air. Backward of point fielder getting underneath it. Hold on to the catch. That's a big wicket. The second wicket for Dam Nirmal. The prized wicket of Rivit Jayasuriya for 30. That was well taken. Chenuka Piris, he had to judge it well, and immediately after the power play session, this is a big wicket. He was dancing down the track to a ball that was pitched short and climbing. This is good fielding. So that's the third wicket down, and Prince of Wales will now struggle from here onwards, because their main striker is now walking back to the pavilion after a well-compiled 30. 22 balls, 2 sixes, 2 fours. Now that's how important his presence out in the middle has been. He has been involved in the second highest opening partnership with regular captain Suhas Fernando. The pair put on 90 runs in that first game against Thurston. Suhas Fernando is not playing now, having a shoulder injury, I'm told. So that's another senior player missing, including Oshan Manisha, who's been a double centurion for Prince of Wales this season. He's not here because of the ordinary level examination, for which he is preparing. Vishwa Deshan is the new man in. He will join Nehan Anuhas. This is going to be a bit of a struggle for the school in Moratua. Senanayake now has the ascendancy. So electing to bowl first, Senanayake. Neatly steered away. They'll only get a single. The wicket of Rivit Jayasuriya is an important one. Dropped it short, was climbing, he was out of his crease and he was reaching for it. He was never in control, trying to hit it over the square cover boundary, and Chenuka Piris, a well judged catch. Running back, keeping his eyes on the ball. These sort of catches win matches, nevertheless. Daham Nirmal all of a sudden looks very menacing in his second over. He's picked up 2 wickets, but this particular over he has picked up the prize scalp. Neat cricket this onto the pads. Okay, if you don't get the boundaries, rotate the strike, keep the scoreboard ticking. That's good. 59 for 3. Vishwadeshan off the mark. Gavru Sennas has led the side well. He's bowled well, he's fielded well, he's scored decent too, including 1 half century. It's a confident outing for him.
Another shortish delivery. It's a set plan. He's quick. Dayam Nirmal, one of 2 double centurions for DS Senanayake this season. And Dayam Nirmal went in as night watchman. He can bat, mind you, and scored against St. Joseph's wonderful double century. The other one was the big match double centurion, Gavru Senhas, the skipper against Mahanama. Tap and run. Not a safe pickup, otherwise the batter would have been in a spot of brother. But they wanted to get through very quickly. End of over number 7. Prince of Wales put into batter 60 for 3. අපට නොදැනුණු ප්‍රේමය අපට නොපෙන්නූ ප්‍රේමය ඒ අපට අඩුවකින් තොරව ලබා දුන්න තාත්තාගේ ප්‍රේමය තාත්තා එක්ක එන්න සංවාදාත්මක ගීතමය වැඩසටහන තාත්තා ගැන කතා කරන තාත්තා ගැන කතා කියන තාත්තා ගැන කතා මතක් කරන හැම දෙයකටවත් වඩා අසීමිත නිහඬ දරා ගැනීම ගැන ආදරය ගැන කැපකිරීම ගැන හදවත් කතා කරන හැන්දෑවක් This is the Kodamone Sports Village in the foreground, and take a look at that background. Brilliant. So the skipper bringing himself on, Gavru Senhas. Oh, near thing for the right hander Vishwadeshan. Prince of Wales, I'm told, without 6 of their regulars who played in the big match because of the ordinary level examination. So the left-hander Nehan Anuhas now on strike. Confident lead. They'll have to work this very effectively. The Invitational Schools Under 19 T20 Championship 2024, the inaugural edition, organized and conducted by the Kodamone Sports Village and the Batikolo Schools Cricket Development Authority. Chenuko Piris, who is at backward point, can't prevent that easy single. Yeah, cutting down on the boundaries is a major factor, and DS Senanayake will now consider doing that with the spin option. But the 2 fast bowlers are quite menacing. Dayam Nirmal already successful with a couple. The batters dismissed are Prasanna Lakmina, Sachira Damien and Rivit Jayasuriya. Cheeky single. Always a very difficult situation, but they managed that single. Senhas conceding just 3 runs in his first over after 8, 64 for 3. Prince of Wales, take a look at that. Fazli was in with the pickup. Tall man, fast bowler, bowls with a lot of pace. At this venue, 6 playing strips out in the middle, and a brilliantly maintained outfield. Curator Francis Neal, he's done his part very well. Just take a look at that green patch, and on either side the vegetation. To the right, the golden beaches, almost virgin beaches, and the blue sea, the lagoon on the other side. In between, a lot of area
that has been earmarked for development, the sooner the better. The venue, if it is going to have major development and major cricket around here, will have to have the infrastructure facilities to done up. Now the lifting delivery from the Nirmal. He's bowling with a lot of fire and getting the ball to rise. These young Moratuites will find it a little bit difficult to contend with his pace and bounce. That was Neha Nanuas. Head coach Calum Fernando, assistant coach Situm Fernando. Brilliant delivery, brilliant delivery. 2 short balls and 1 outside off stump. Great bluff. Master in charge Sarath Tilakaratna, prefect of games Kasun Devapriya, principal Hasita Kesara Vetamani for Prince of Wales College Moratuwa. Angled across the body. Ooh. Got somewhere his body, I believe. That's why the bowler went up so confidently. For dear Senanayake, head coach is Kirti Gunrathan, he is not there. Assistant coach Shanuka Jivanta and Dinesh Chaturanga, they are here. Senas with the return. Cecil Prabodh goes upstairs. Umpire Saman Mohan very correctly rules the batsman in. It was not a perfect return over the bails. So, bit of a work for the wicket keeper. General Pinsara. Another brilliant effort on the part of Gaviru Senhas. He's been diving like a dolphin on that cricket field. Always very good. So Shanel Binushka also joining his captain in those wonderful attempts. So living dangerously. Some youngsters are coming in to see the cricket, that's good. Only a single for Neha Nanuas. Yeah, we were continuing with the backup staff for D.S. Senanayake, Master in charge Wajira Abevikrama, Prefect of Games Vasanta Kalikotua and Principal Sampath Beragoda. We must congratulate the school's authorities, the coaches, the players for accepting the invitation and coming over here for 6 days of quality T20 cricket. It's quite challenging, but I would believe very rewarding. The live coverage is a great leveler. Pinsara quickly throws the ball in to find the batter outside. It won't happen. 9 completed. Put into bat Prince of Wales, 67 for 3. And only 3 runs coming off that over. We were talking about the sea on one side, the lagoon on one side. That's a brilliant undertaking in between that green patch, the Kodamune Sports Village. The only turf facility in the whole of the eastern province, and it's a vast area. The area on the background between the lagoon and the
sports village will be developed in the near future and afford good facilities for people coming into this area. Gavri Senhas into his second over. He had conceded just 4 runs in his first over. Bringing himself on, is a very utility cricketer. Very agile, attacking style of play with his batting, bowling and fielding. Good leader. And DS Senanayake College needs that sort of leadership. Chanel Binushka missed it. Had he collected it comfortably, it would have been a different story. It would have been a different story. Now these two are simply riding their luck and challenging the fielders with some cheeky running between wicket. Both probably wants the batter to get away from the danger area and do his running. Not a warning, but polite intimation. After that prolific start when Ravi Jayasuriya was in the middle, after his exit, run making has been difficult and the rate of scoring has gone down appreciably. At 10 overs, going at 7 and over is good, but can they sustain it over the next 10 overs? They don't have some major strikers of the ball. Excellent weather once again. The fight is on to find out who will join DS Senanayake in the final tomorrow. That is the main story for everybody. 69 for 3. Later on in the evening, the emerging player program team from the organizers will be seen in action. Played and missed outside off stump. Another dot ball, just a couple of runs of the second over from Gaviru Senhas. End of 10 overs, Prince of Wales put into bat 69 for 3 against DS Senanayake. Thank you, Haritha. 10 ஓவர்கள் நிறைவேற்ற வேளையில் 69 ஓட்டங்களை பெற்றிருக்கிறார்கள். 3 விக்கெட்டினை இழந்து முரட்டுவை பிரின்ஸ் ஆஃப் வேல்ஸ் அணியினர். ஆட்டமிழக்காமல் நெஹான் 12 ஓட்டங்கள் 17 பந்துகளுக்கு முன்கொடுத்து, விஸ்வா ஆட்டமிழக்காமல் 9 பந்துகளுக்கு முன்கொடுத்து 6 ஓட்டங்களை பெற்று துடுப்படுத்த ஆடிக்கொண்டிருக்கிறார்கள். ஆட்டமிழந்த ஆட்டக்காரர்கள் வரிசையில் பிரசன்ன லக்வின ஆட்டமிழந்தார். இவர் ஒரு பவுண்டரி அடங்கலாக 4 பந்துகளுக்கு முன்கொடுத்து 5 ஓட்டங்களை பெற்ற வேளையில் பின்சர் வீசிய பந்துவீச்சு அக்மல் வீசிய பந்துவீச்சிலே பின்சரிடம் பிடிக்கொடுத்து இவர் ஆட்டமிழந்து சென்றார். அதே போல இரண்டாவது விக்கெட் டேமியன் ஆட்டமிழந்தார். 37 ஓட்டங்கள் அணி பெற்ற இந்த வேளையில் இவர் 9 ஓட்டங்களை பெற்ற வேளையில் ஒரு பவுண்டரி அடங்கலாக 8 பந்துகளுக்கு முன்கொடுத்து நிர்மல் வீசிய பந்துவீச்சிலே போல் செய்யப்பட்டு ஆட்டமிழந்து சென்றார். ரவி ஜெயசூரிய 2 சிக்ஸர்கள் 2 பவுண்டரிகள் அடங்கலாக 22 பந்துகளில் 30 ஓட்டங்களை பெற்ற வேளையில் நிர்மல் வீசிய பந்துவீச்சிலே சனுக்க பீரிசிடம் பிடிக்கொடுத்து ஆட்டமிழந்து சென்றார். 7 உதிரி ஓட்டங்கள் வழங்கப்பட்டிருக்கிறது. 69 ஓட்டங்கள் 3 விக்கெட் இழப்புக்கு 6.90 என்ற அடிப்படையிலே ஓட்ட எண்ணிக்கை சென்று கொண்டிருக்கிறது. பந்துவீச்சை பொறுத்தமட்டில் வேக பந்துவீச்சாளர் அக்மல் ஃபஸ்லி ஆரம்ப பந்துவீச்சாளர் 2 ஓவர்கள் பந்து வீசி 13 ஓட்டங்களை கொடுத்து ஒரு விக்கெட் நீக்கப்பட்டிருந்தார். அதே போல டிலேஷ் 1 ஓவர் பந்து வீசி 16 ஓட்டங்கள் அதிகபட்ச ஓட்டங்களை கொடுத்திருக்கின்றார். விக்கெட்டை கைப்பற்றவில்லை. அதே போல ஆரம்ப பந்துவீச்சாளர் நிர்மல் வேக பந்துவீச்சாளர் 3 ஓவர்கள் பந்து வீசி 16 ஓட்டங்களை கொடுத்து 2 விக்கெட் நீக்கப்பட்டிருந்தார். மிக சிறப்பான ஒரு பந்துவீச்சு பதிவு. எனவே வேக பந்துவீச்சாளர்கள் இருவரும் சேர்ந்து 3 விக்கெட்டுகளை கைப்பற்றிருக்கின்றார்கள். அந்த வகையில் இதுவரையில் இடம்பெற்ற போட்டிகளில் பார்க்கின்ற போது DS Senanayake கல்லூரி அணி 3 போட்டிகளில் பங்கு பெற்றி 3 போட்டிகளிலும் வெற்றி பெற்றிருக்கிறது. குறிப்பாக மொரட்டுவை பிரின்ஸ் ஆஃப் வேல்ஸ் அணி பங்கு பற்றிய 3 போட்டிகளில் ஒரு போட்டியில் மாத்திரமே வெற்றி பெற்றிருக்கின்றமை இங்கே குறிப்பிட்டு சொல்ல வேண்டும். மீண்டும் இப்போது நண்பர் கமில பெர்னாண்டோ தயாராக இருக்கின்றார் சிங்களத்தில் வர்ணனைகளை தருவதற்காக. கமில නන්රේ අන්සාන් ලක්ුණු 69යි කඩලු 3කට පන්දු වර 10ක් ක්‍රියාවක් තිබෙනවා. DS Senanayake විද්‍යාලය සහ වේල්ස් කුමර විද්‍යාලය අතරයි මේ තරගය.
මූලික වටේ තරග වදින අවසන් දිනය අද. සමස්ත තරගාවලියේ 9 වන තරගයක් දිනේ දැසන කාසිය වාසි ජයග්‍රහණය කළේ දීසනායක විද්‍යාලයේ නායකයා ගවිරු සෙන්හස්. ඔහු තිරණය කළ ප්‍රථමයෙන් පන්දු යැවීම සඳහා ලකුණු 69ක් ලබාගෙන තිබෙනවා. දැන් වේල්ස් කුමර විද්‍යාලයේ කඩලු 3කට ගවිරු ඔහුගේ පන්දු වාර දෙකේදී ලකුණු 6ක් පමණ ලබා දුන්නා. මේ තරගාවලියේ මුළුල්ලේ නායකයෙක් ලෙසින් ක්‍රීඩකයෙක් ලෙසින් ඉතා හොඳින් දස්කම් දක්වනවා ගවිරු සෙන්හස්. නැගෙනහිර වෙරළ තීරයට යාවදවයි කොඩිමුණේ ක්‍රීඩාංගණයේ පිහිටා තිබෙන්නේ. කොඩිමුණේ ක්‍රීඩා ගම්මානයේ තම සුන්දර වෙරළ තීරයක්. මේ ඔබ දකින්නේ ඒ වෙරළ තීරයේ හොඳින් හොඳ පන්දු රැකීමක්. පන්දු යමින් අනතුරුව පෙරලා ලැබෙන පන්දුව සෑහෙන වේගයෙන් පන්දුව පැමිණියා. නමුත් ඉතා හොඳින් ෂෙනුක පන්දුව රැකගත් ආකාරය දක්නට ලැබුණා. වේල්ස් කුමර විද්‍යාලය තරගාවලියේ මෙතෙක් මුහුණ දුන් තරග 3න් එකක් ජයග්‍රහණය කොට තිබෙනවා. උත්සාහගතේ ලොෆ්ටර්ට ඔන්රොයි පහරක් කරා යන නමුත් පිත්තේ ඇතුළත ධාරයේ පන්දු වදී. ඩීප් බෑක්වර්ඩ්ස් කාලේ කලාපයට පන්දු ගියේ ලකුණු දෙකක්. ගවිරු සෙනෙහස් කණ්ඩායමේ නායකයා ලෙසින් ඉතාම හොඳින් ක්‍රීඩකයන් මෙහෙවීම ඒ වගේම පන්දු රකින්නන් ස්ථානගත කිරීම ඉතාම මැනවින් සිදු කරනවා. ඉතා හොඳින් තරගයේ කියවන ක්‍රීඩකයෙක් ලෙසින් සඳහන් කරන්න පුළුවන් නායක ගවිරු සෙනෙහස්. ඔහු මහා තරගයේදී ද්විත ශතකයක් ලබා ගත්තා කොළඹ මහානාම විද්‍යාලයට එරෙහිව. තම වේගවත් ද්විත ශතකයක් පන්දු 189කදී වාර්තා කර ද්විත ශතකය. ෂෙනුක නැවතත් ඉඩ ලබා දෙනවා පිටින් දෙසින් ස්ක්වා කට් පහර කරා යන්නට. නමුත් එවර ලකුණු ලබා ගැනීමේ හැකියාවක් නැහැ. දැන් පන්දු වාර 11ක් නිමයි. ලකුණු 75යි කඩලු 3යි. first time ජීවන ගන්න බෑ. අමාරු. අක්මාල්ට ගියේ first time ජීවන ගන්න බැරිද? අක්මාල්ට second over ගියේ. ගවිරු නවපන්දුවාර ආරම්භ කරන්නේ. වයිට් පන්දුවක්. සිසිල් ප්‍රබෝධ් විනිශ්චයකරු සඳහන් කරනවා අය වයිට් පන්දුවක් ලෙසින්. ගන්න බැරිද first time ජීවන? බලන් ඉඳලා ඉඳී. අද තරගයේ ප්‍රධාන විනිශ්චයකරුවන් සිසිල් ප්‍රබෝධ් සමගින් ෂණ්මුගරාසන් රාජ්භවන් තවත් ඉක්මන් ලකුණක් පන්දුව ඉතා නිවැරදිව ස්ථානගත කරනවා. පොයින්ට් සහ බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ අතරින් ලකුණු 4ක්. ඔව් ලකුණු 4ක් ඉවර. ඉතාම මනවින් පන්දුව ස්ථානගත කරා. තරම ගවිරු කැමැත්තක් දක්වන්නේ නැහැ පන්දු රැකීම පිළිබඳව. චෙනුක පීරිස්
තර්ඩ් මැන් කලාපයේ සිටි. ඔහු ගතින් තමයි ප්‍රථම වතාවේදී පන්දුව ගිලිහි ගියේ. ඒ වගේම මලිත් පෙරේරා සිටියා පොයින්ට් කලාපයේ. බැක්වර්ඩ් පොයින්ට් කලාපයේ සහ පොයින්ට් කලාපයේ අතරින් පන්දුව ගියේ. වගේම තරගයේ තුන්වන මිනිසුරු ලෙසින් කටයුතු කරන්න අද දිනේ සමන් මොහාන්, අතිරේක විනිශ්චයකරු විරාජ් ද සිල්වා, එවැගේම රංග සමන්ත චින්තක මුණසිංහ ලකුණු සටහනේ ප්‍රධාන තරග තීරකවරයා මෙවන් පෝරකේ මේ සිසිර ප්‍රබෝත් පන්දුව ගෝණේ තිබෙදී පිටිකරු ඉදිරියට පැමිණීමෙන් ඩ්‍රයිව් පහර කරා යන්නේ. नेहान अनुहस වගේම විශ්වදේශාන් හොඳ සමතතාවයක් අවසාන කඩුල්ල දැවි ගියේ ලකුණු 57ක් ප්‍රතිවිදී. ඒ රිවිච් ජයසූරියගේ කඩුල්ල. වයිට් පන්දුවක්. තම පැහැදිලි සැහෙන එපිටි නැදී ගියේ ස්ටම්ප් එකට. අතිරේක ලකුණු 8ක් 9ක් මේ දක්වා ලබා දී තිබෙනවා. ක්‍රීඩකයන් දෙදෙනාම ඉතා හොඳින් එක ලකුණු දෙක ලබා ගැනීම සඳහා ක්‍රීඩා කරනවා. ඒ අතර වාරදී 4 පහරක් එල්ල කරන්න උත්සාහ ගන්නවා. වයිට් පන්දුවක් ලැබෙනවා. ඒ අතර වාරදී දුටුවා වයිට් පන්දු දෙකක් මේ පන්දු වාරයේදී. ඒ නිසා වෙනකොට ලකුණු ලැබෙන ඕන කඩලු අතර මේ සබඳතාවය තවත් ගොඩනැගීම තමයි අරමුණ බොහෝ විට. අවමතර මේ පන්දු වාර 15ක් 16ක් වෙන දෙනා ක්‍රීඩා කිරීම. ලකුණු සංඛ්‍යාව 84යි. අක්මල් ෆස්ට් සහ උන්ගේ අනිත් වේග පන්දුවන දහම් නිර්මාල් අතරේ මේ දක්වා පන්දු වාර 5ක් යවා තිබෙනවා. ලකුණු දෙකක් කර යෑමේ හැකියාව ලැබෙවිද? පන්දුව බාර කරන නමුත් නිසි ආකාරයෙන් බාර කිරීමේ හැකියාවක් නැහැ ඉවර ගවිරුට. ඒ අතර වාරේ ලකුණු දෙක සම්පූර්ණ කරනවා පිටිකරුවන්. ලකුණු 86 දක්වා ලකුණු සංඛ්‍යාව නැංගුනේම ලකුණු දෙකත් සමගින් පන්දු වාර 12ක් අවසන් මේ ගවිරු තරමක් මිඩ්විඩ් කලාපයට දිව ගොස් පන්දුව නැවත බාර කරන්නේ. නැවත බාර කිරීමේ තරම් සාර්ථක නැහැ. ඒ අතරවාරයේදී තවත් ලකුණක් කරා පිටිකරුවන් දිව ගියා. ලකුණු සංඛ්‍යාව දැන් 86යි පන්දු වාර 12ක් අවසන් කිරීම. වෙල්ස් කුමර විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරුවා කැලුම් ප්‍රනාන්දු. ඒ වගේම අතිරේක නැත්නම් සහාය පුහුණුකරුවන් සිතුම් ප්‍රනාන්දු. ඒ වගේම ක්‍රිකට් බාර ආචාර්යවරයා සරත් තිලකරත්න. නැවතත් පන්දුව යොමු කරනවා ස්පාලික් කලාපයට. ඊයේ සවස් යාමේදී තර්ෂණ විද්‍යාලය සමත්කම් දැක්වුවා EPP 11 කණ්ඩායම පරාජයට පත් කරා. ඔවුන් අවසන් මහා තරගය සඳහා සුදුසුකම් ලැබුවා ඩී සෙනනායක විද්‍යාලය සමගින්. මේ බොහෝ දෙනා මේ තරගාවලිය නරඹනවා sporty.lk හරහා. sporty.lk හරහා මේ තරගය සජීවීව යනවා. ඒ වගේම POTV event TV නාලිකා අංක 120 හරහා මේ තරගය නැරඹීමේ අවකාශ තිබෙනවා. දින 6ක් මේ තරගාවලිය සංවිධානය කොට තිබෙනවා තරග වදින්නට. ඉන්න අද 5 වන දිනේ ලකුණක් කඩලු අතර ඉතා වේගයෙන් දිව යනවා පිටිකරුවන් දෙදෙනාම. නිහාන් සහ විශ්ව. ඒ වගේම දී සෙනනායක විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු කීර්ති ගුණරත්න මහතා. ඒ වගේම සහාය පුහුණුකරුවන් ශානුක ජීවන්ත සහ දිනේෂ් චතුරංග. ක්‍රිකට් බාර ආචාර්යවරයා වජීර අබේවික්‍රම. හතරවන කඩුල්ල වෙනුවෙන් ලකුණු 30ක සමතතාවයක් විශ්වදේශ
පන්දු රකින්නට විශාල පීඩනයක් එල්ල කරනවා පිතිකරුවන් කඩළු අතර දිව්‍යාමේදී. පළමු ලකුණ වේගයෙන් ලබා ගැනීම නිසා වෙන්න විශාල පීඩනයක් පන්දු රකින්නට. මේ අවසාන පන්දුවට දුවද්දී දවා ගන්නට ගත් උත්සාහය තා හොඳින් සීමා ඉරසටහන් කර ගන්නවා. පායින නිමත පන්දුව පතිත වුණා පැහැදිලිවම. එස් රාජ් භවන් පැහැදිලිවම නිෂ්ප්‍රභ කරනවා ඉල්ලීම. පළමු වර රැකගත්තේ නැහැ. නමුත් දෙවන වර පිතිකරු පැමිණීමට පෙර නැවත වරක් සීමා ඉරට ස්ටම්ප් කිරීමකට ලක් කරනවා. ලකුණු 90 දී හතරවන කඩුල්ල දැවි යනවා. මෙහාන අනුහස් ඉදිරියට පැමිණීමේ පන්දුව මිඩ්විඩ් කලාපයට යොමු කරන්න උත්සාහ ගත්තේ. චෙනුල්ල එකවර පන්දුව රැකගත්තේ නැහැ. නමුත් ඉන්න අනතුරුව පන්දුව රැකගෙන කඩුල්ල පිට දමනවා. නෙහා නනුහස් දැවි යනවා ලකුණු 20කට පන්දු 24කදී. කඩුළු රැකීමේ කාර්යයෙන් නිරත වන්නේ චෙනුල් පින්සර්. මේ නායකයා රුසන්දු සිල්වා ක්‍රීඩා පිටියට. ඔවුන්ගේ නිත්‍ය නායක සුහාස් ප්‍රනාන්දු ආවාදයක ලක් වී තිබෙන්නේ. එනිසාවෙන් මේ ලාබාල ක්‍රීඩකයා ඔවුන්ගේ අනාගතය වෙල්ස් කුමාර විද්‍යාලයේ ඔහුට නායකත්වයේ බාර දී තිබෙනවා. පන්දු යොමු කරනවා බැක්වර්ඩ් ස්ක්වාලික් කලාපයට. උත්සාහ ගත්තා ලකුණු දෙකක් කරා යන්නට. නමුත් ඊතරම් හොඳ උත්සාහයක් නොවේ. පන්දුව නිසි ස්ථානයට නිසි ආකාරයෙන් ලැබුණා නම් තරමක අවදානමක් තිබුණා. මේ අවසන් කඩුළු දැවියාම චැනුල් පින්සර පළමු වර පන්දුව රැකගත්තේ නෑ. නමුත් ඕනෑ තරම් වෙලා තිබුණා ඉන්න අනතුරුව පන්දුව රැගෙන කඩුළු බිඳ දමන්නට. පිරිස් ඒ වගේම රන්දීෂ දහම් අක්මාල් පන්දියාවනන් 6 දෙනෙක් භාවිතා කොට තිබෙනවා. ඩ්‍රයිව් එකර පාදිත මැනවින් පිය කරොලසින් ඩ්‍රයිව් කිරීම සිදු කරනවා ඩීප් කව කලාපයට. ඒ අතර වාරයේදී ලකුණු දෙකක් ලබා ගන්නවා පිතිකරුවන්. හෙට දිනේදී උදෑසන පළමු තරගයේ ලෙසින් තුන්වන ස්ථානයේ වෙනුවෙන් තරගයේ ඉන්න අනතුරු සවස් යාමේ අවසාන මහා තරගයේ දැනටමත් අවසාන මහා තරගයේ සඳහා සුදුසුකම් ලබා තිබෙනවා ඩී.එස්.එන්.නායක විද්‍යාලය සහ තර්ෂන් විද්‍යාලය. නැවතත් පන්දු යොමු කරනවා මිඩ්විඩ් කලාපයට කඩුව අතර දිවියාම සෑහෙන වේගයෙන් සිදු කරනවා. ඒ අනුව සම්පූර්ණ කරනවා ලකුණු 2. මාමේ ඉනිමේ දුටු දේ තමයි උන් කඩුව අතර දිවියාම. තාම මැනවින් සිදු කරනවා පන්දු රකින්නට විශාල පීඩනයක් ගෙන දෙමින්. කැලුම් ප්‍රනාන්දු ප්‍රධාන පුහුණුකරු වෙල්ස් කුමාර විද්‍යාලයේ. කැලුම් ප්‍රනාන්දු කොළඹ රාජකීය විද්‍යාලයේ සහාය පුහුණුකරු ලෙසින් කටයුතු කළා. ඔවුන්ගේ ජ්‍යෙෂ්ඨ කණ්ඩායමින් ඉන්න අනතුරුව ශ්‍රී සුමංගල විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු ලෙසින් කටයුතු කළා. අවුරුදු 19 පාල අවුරුදු 17 පාල කණ්ඩායම් වල දැන් වෙල්ස් කුමාර විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරුවා. ඒ අතර වාරයේ 14 වන පන්දු වාරයේ නිවාව 96යි කඩලු 4යි.
අපට නොදැනුණු ප්‍රේමය. අපට නොපෙන්නූ ප්‍රේමය. ඒ අපට අඩුවකින් තොරව ලබා දුන්න තාත්තාගේ ප්‍රේමය. තාත්තා එක්ක එන්න සංවාදාත්මක ගීතමය වැඩසටහන. තාත්තා ගැන කතා කරන, තාත්තා ගැන කතා කියන, තාත්තා ගැන කතා මතක් කරන හැම දේටමත් වඩා අසීමිත නිහඬ දරා ගැනීම ගැන, ආදරය ගැන, කැපකිරීම ගැන හදවත් කතා කරන හැන්දෑවක්. පළමු පන්දුවටම ලකුණක් ලබා ගන්නවා. 15 වන පන්දුවාරය ආරම්භ කළේ ෂෙනකෝ පීරිස්ගේ අවසාන පන්දුවාරය. විශ්වදේශාන් ලකුණු 18ක් ලබාගෙන දැන් ක්‍රීඩා කරන්නේ. පියවරක් ඉදිරියට පන්දුව යොමු කරනවා. ෂොට්ස් කාලේ කලාපයට ලකුණක් ලබා ගන්නවා. සෙමෙන් ඉනිම ගොඩනංවනවා වෙල්ස් කුමාර විද්‍යාලය පිටිකරන උන්දාන ලකුණු 140ක් 150ක් ඉතා හොඳ ලකුණු සංඛ්‍යාවක් බව. මෙතන ඉන්නේ එහාට සම්පූර්ණයෙන්ම අවසන් පන්දුවර පහේදී කඩලු අතතිව තවත් ලකුණු 50ක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා උන්ට. දැන් ලකුණු සංඛ්‍යාව 99යි. ඒ කඩලු 4කට මේ දක්වා මෙම තරගාවලියේදී 4 පහරවල් 158ක් එල්ල කොට තිබෙනවා. ට්‍රයි කිරීම පන්දු යවුවා 3 වන මිනිසුන්ට යොමු කරනවා. දුවදී දැවියාම් පිළිබඳ තීරණය. නොදවියාමක් ඉතාම පැහැදිලිව තිරණය ලබා දීමේ හැකියාවක් තිබුණා. දාහතරයි පන්දු 4යි මේ 15 වන පන්දුවාරේ 5 වන පන්දු. නැවතත් ලකුණක් කරා ඉඩකඩ. ලකුණු 100 වාර්තා කරනවා වෙල්ස් කුමාර විද්‍යාලය. ලකුණු 100යි කඩලු 4කට. වෙල්ස් කුමාර විද්‍යාලයේ ක්‍රීඩකයන් ලකුණු 100 ලබා ගැනීම වෙනුවෙන් ඔවුන්ගේ ප්‍රතිචාර ක්‍රීඩා පිටියේ පන්දුවට පහර දෙන පිටිකරුවන්. එක්ස්ට්‍රා කව කලාපයට යන්නේ ලකුණක් ලැබෙන්නේ නැහැ. අතර වාරයේ 15 වන පන්දුවාරයේ නිමාව සටහන් වද්දී ලකුණු 100යි වෙල්ස් කුමාර විද්‍යාලයේ කඩලු 4කට. ஸ்துதி கமில் இந்த வழியில் 15 ஓவர்கள் பந்துவீச்சுக்கு முன்கொடுத்து 4 விக்கெட்டுகள் இழந்து 100 ஓட்டங்களை பெற்றிருக்கிறார்கள் மொரட்டுவை பிரின்ஸ் ஆஃப் வேல்ஸ் வித்தியாலயத்தினர். ஆட்டமிழக்காமல் விஸ்வ 24 பந்துகளில் 20 ஓட்டங்களை பெற்றிருக்கிறார். அதுபோல ருசந்து 8 பந்துகளுக்கு முன்கொடுத்து 7 ஓட்டங்களை பெற்று ஆட்டமிழக்காமல் துடுப்படுத்தாடி கொண்டிருக்கிறார்கள். 5வது விக்கெட்டுக்காக பந்துவீச்சை பொறுத்தமட்டில் சிறப்பான முறையில் பந்துகளை வீசியிருந்தார் நிர்மல். 3 ஓவர்கள் பந்து வீசி 16 ஓட்டங்களை கொடுத்து 2 விக்கெட்டை கைப்பற்றினார். அதே போல ஷனுக்கோ பீரிஸ் 4 ஓவர்கள் பந்து வீசி 20 ஓட்டங்களை கொடுத்து 1 விக்கெட்டை கைப்பற்றினார். அக்மல் ஃபஸ்லி 2 ஓவர்கள் பந்து வீசி 13 ஓட்டங்களை கொடுத்து 1 விக்கெட்டை கைப்பற்றினார். முதலாவது விக்கெட் 9 ஓட்டங்களை பெற்ற வழியிலும், இரண்டாவது விக்கெட் 37 ஓட்டத்தினை பெற்ற வழியிலும், அதே போல மூன்றாவது விக்கெட் 57 ஓட்டத்தினை பெற்ற வழியிலும், நான்காவது விக்கெட் 90 ஓட்டத்தை பெற்ற வழியிலும் வீழ்த்தப்பட்டது. 16வது ஓவர் பந்து வீசப்பட்டு கொண்டிருக்கிறது. 101 ஓட்டங்கள் 4 விக்கெட் இழப்பிற்கு. மீண்டும் தனது பந்து வீச்சின் 2வது பந்தினை வீசுவதற்காக பந்துஷ ஏற்கனவே 2 ஓவர்கள் பந்து வீசி 19 ஓட்டங்களை கொடுத்திருக்கின்றார். விக்கெட் எண்ணையும் கைப்பற்றவில்லை. பந்துக்கு முன்கொடுப்பதற்காக ருஷந்து பந்து வீச்சு பதிவு அழகான முறையில் அந்த பந்தினை டிரைவ் செய்கின்றார். பந்து தடுத்தாடப்படுகிறது. ஷார்ட் மிட் ஆஃப் திசையிலே ஓட்டம் வரக்கூடிய வாய்ப்பில்லை. தொடர்ந்து நண்பர் ஹரிதர். Thank you very much, Ansahan Mashur and Camilo Fernando before that. Played and missed Randisha Bandaranaike.
He was a tad expensive in his first couple of overs, but now he has a chance in the last 5 to contain the lesser known batting lineup. That's the right approach. Daham Nirmal, safe collection, quickly sending it to the wicketkeeper Pinsara. That's the fall of the 5th wicket. That was a good bit of fielding. And Rusandhu Silva, captain in the side, in the absence of the injured Suhas Fernando, has to leave the field. He was looking good. 7 runs off 10 balls. See what happened. Bandaranaike flighting it off the front foot, hitting it into the cover region. And a good pick-up and return from Daham Nirmal into the gloves of the wicket-keeper, Chenul Pensara. He had no mistake on that one. 101 for 5. Oh, that's... Vishwa Dhananjay out for 21. For a moment I thought it was the other one. But he was keeping very good company with Rusandhu Silva. He was the one who was making the runs. 21, very valuable contribution. Now he's gone. Suhas Ranavana, yesterday he batted very well at the lower order to give a sizable total for his team. Leg bye. If they get to 130 from this possession, I think Prince of Wales would be happy. Not that it's going to be enough, but at least they have done something useful. Just a couple of runs in this over so far. They'll be looking for 2. They'll challenge the fielder. They'll get it quite comfortably. Good running between wickets for a couple of runs to Rusandhu Silva. End of 16 overs. Prince of Wales are put into bat 104 for 5. This was the previous dismissal. Picked up and returned very quickly. Right over the bails to Pinsara. Now that's good fielding. First the pick up, then the return. Any coach will be happy. We are seeing the outer perimeter of the Kodamane Sports Village. These developments will get off the ground provided that the authorities keep to the 10-year plan, a long-term plan development that has been made available to everybody, the media in particular, and they are working slowly. I was here for the opening a couple of years ago, and there are a lot more additions, a lot of improvements still to be made. Let me be clear on that. But they have committed themselves and they have created something extraordinary for the Batticaloa district and the Eastern Province as far as the cricket is concerned. It's good running between wickets. Very good running between wickets. Saman Mohan will once again will be deciding. Very good decision and very good commitment on the part of the batter. Suhas Ranavana. They would want to keep company. They don't want to lose another wicket. Chanel Vinishka is the bowler. Got hold of that one, but the field is very well set on the onside.
behind the wicket in particular. That's good thinking. I mentioned again earlier, Gaviru Senhas is a attacking sort of captain. Well bowled. That was well bowled. The batter was not too sure what he was going to do. Suhas Ranamana takes a little bit of time to settle in, but under the circumstances, he has very little time at his disposal. 2 dot balls, very well bowled. This is exactly what I mentioned. You must have the ability to leave your crease and get to the pitch of the ball. The Rivich Jayasuriya style is the best under these circumstances. Stop edge and a brilliant catch. Oh! Those are match-winning catches and another stunner. Chenuka Pires, the second time he's brought off a very good catch, a safe pair of hands for the left-arm spinner. Take a look at this. Binushka pitching it on off stump, went for the sweep. Ooh. That's made for television catch. Airborne, parallel to the ground. Thank you. Suhas Ranamana gone for 3. So he had bowled 2 dot balls and picked up a wicket. So that means 3 dot balls in the over from Chanel Binushka. Now that is the sort of bowling you need at the death. Nethula Damtusa, just a 17-year-old batter, comes out to the middle. Bandaranaike bowls and it swung away towards the mid-wicket by Rusam Silva, the captain. So he has crossed over off the first ball. Now that will put the new batter in a lot of bother. This was the catch. Take a look at this. Chenuka Pires. He's falling away from him. But he kept eyes on the ball. And thank you very much. That wicket should go to Chenuka Pires, not Chenul Binushka. Randisha Bandaranaike. Powered away. So Nethula Damtusa showing signs of leaving the crease and getting to the pitch of the ball. At least the right aggression. You don't have to throw your wicket away, but you can be aggressive to an extent. Malita Pereira encouraging the bowler, the vice captain. I know Bandaranaike's father is watching the cricket here. That's a big one. Will he clear? He will clear. Quality stuff. A captain's knock from Rusam Silva, if he can survive to the end of the innings. 41 sixers in the tournament. And leading sixers hitters, Tanuja Rajapaksa of Thurston, Rivich Jayasuriya of Prince of Wales, and I would believe that's Sahan Litmina of the Emerging Players Program team. 116 for 6. That was a very good pick-up and return from Daham Nirmal once again. And I'm sure the bat would have been short of his ground. Walking away, Chenul Pinsara, a safe collection from him, a superb return. And after scoring a 6, this is how that wicket fell. Initially, it was not picked up by Chenuka Pires, but Daham Nirmal was there. Very good return. Excellent return. Rusam Silva gone for 18, 1-6.
16 balls, so that's better than run a ball for the standing in Cambrian skipper. Wickets are falling. Yeah, runs are flowing, but wickets are falling too. That is an area of concern. Matisha Ponso, he was involved in that partnership I was talking about. Let's see whether they could carry on the good work again. Well bowled. Bandaranaike, he knows what to do under these circumstances. All wicket keepers behind the stumps comes out to the middle. They've lost 4 wickets over the last 3 overs. Binushka continues to bowl. He bowled a very tight, effective first over, picked up 1 for 4. That's further success. Pinsara making no mistake. Out of his crease, good handiwork with the gloves on. So it's a procession of wickets falling here. Binushka, legal delivery. Mohan signals the batters exit from the venue. Good bowling. Nethulo Damsita is the man walking out. So dear Senanayake have struck well. This could be a decent total for them to chase. Yesterday the organizers, Nethulo Anuhas, no relations, Nethulo Anuhas and Nehan Anuhas. I was talking that the organizers had arranged a musical evening and food for the participating teams as well as the match officials and the commentators. Everybody enjoyed. It was nice to see the boys enjoying the music and the food. So as long as the players are happy, they'll take away fond memories from the Kodamune Sports Village. Again, very well bowled.
Final Binushka keeping it tight. So it's a waste of the last 5 overs actually, without a decent hitter. Played and missed again. Daham Memidu. This was the last dismissal. Netulodam Tusa was dismissed and thereafter in that fashion. Matisha Ponso, Netulodam Tusa in quick succession. They just scamper through for a single. Even if they score another 10 runs, which is very unlikely, it will be only a pass score for Prince of Wales. Neatly tucked away. Netul Lanuhas will come back for a couple. Bandaranaike doing the fielding from the mid-wicket boundary. He's wearing the sunshades. The Thurston captain is edged past third man to the boundary. Oh, the 10 runs is possible under these circumstances. Netul Lanuhas, 159 fours in the tournament so far. This is the 5th day and the match number 9, the last day of the preliminary stage. The good thing he did was advance, left his crease and tried to get to the pitch of the ball. Gaviru Sennas, the DS skipper. This one in the air and he'll pick up a wicket. Considered 6 runs, but Netul Lanuhas was eager for more, and that is the end of the Prince of Wales innings in this fashion. Gaviru Sennas quicker through the air, went down on a knee and top edged it to third man. No problem there, easy catch. Lanu Latale holding on to the catch to dismiss the opposition. So just 126 runs, so Senanayake have done well with their outing on the field. They won the toss and elected to field first. Thank you, Haritha. முதலில் துடுப்படுத்தாடிய பிரின்ஸ் ஆஃப் வேல்ஸ் அணியினர் சகல விக்கெட்டுகளை இழந்து 126 ஓட்டங்களை பெற்றிருக்கின்றார்கள். குறிப்பாக சகல விக்கெட்டுகளை இழந்து 4 சுழற்சிகள் வெற்றி பெற்ற DS Senanayake கல்லூரி அணியின் தலைவர் முதலில் துடுப்படுத்தாடும் சந்தர்ப்பத்தை பிரின்ஸ் ஆஃப் வேல்ஸ் அணிக்காக வழங்கியிருந்தார். அந்த வகையில் 19.3 ஓவர்கள் பந்துவீச்சுக்கு முன்கொடுத்து 126 ஓட்டங்களை பெற்று சகல விக்கெட்டுகளை இழந்திருக்கிறார்கள். குறிப்பாக இதில் ரவித் ஜெயசூரிய அதிகபட்ச ஓட்டங்களை பெற்றுக் கொடுத்தார். 2 சிக்ஸர்கள் 2 பவுண்டரிகள் அடங்கலாக 22 பந்துகளில் 30 ஓட்டங்களை பெற்றுக் கொடுத்தார். அதேபோல விஸ்வ தேசான் 21 ஓட்டங்களை பெற்றுக் கொடுத்தார். 25 பந்துகளுக்கு கொடுத்து ஒரு பவுண்டரி அடங்கலாக. அனுஹாஸ் 20 ஓட்டங்களை பெற்றுக் கொடுத்தார். 24 பந்துகளில் 2 பவுண்டரிகள் அடங்கலாக. அதேபோல ருசந்து சில்வா 18 ஓட்டங்களை பெற்றுக் கொடுத்தார். ஏனைய வீரர்கள் ஒற்றை இலக்க ஓட்டங்களோடு ஆட்டமிழந்தார்கள். பந்துவீச்சை பொறுத்தமட்டில் சிறப்பான முறையில் பந்துகளை வீசியிருந்தார் ஜெயம் நிர்மல். 3 ஓவர்கள் பந்து வீசி 16 ஓட்டங்களை கொடுத்து 2 விக்கெட்டை கைப்பற்றினார். செனல் வினுஸ்க 2 ஓவர்கள் பந்து வீசி 7 ஓட்டங்களை கொடுத்து 2 விக்கெட்டை கைப்பற்றினார். முதலாவது விக்கெட் 9 ஓட்டங்களை பெற்ற வலையில் வீழ்த்தப்பட்டது. அதேபோல 4வது விக்கெட் 90 ஓட்டங்களை பெற்ற வலையிலும் 7வது விக்கெட் 117 ஓட்டங்களை பெற்ற வலையிலும் 10வது இறுதி விக்கெட் 126 ஓட்டங்களை பெற்ற வலையிலும் வீழ்த்தப்பட்டது. அந்த வகையில் மிக சிறப்பான முறையில் ஒரு பிடியெடுப்பினை நிகழ்த்தியிருந்தார் தெனுக்க பீரிஸ். பாயிண்ட் திசையிலே அவர் தாவி பாய்ந்து பிடியெடுத்திருந்தார். அந்த வகையில் அவர் மிக சிறந்த ஒரு களத்தடுப்பை இந்த போட்டிகளை வெளிக்காட்டு குறிப்பிட்டு செல்ல வேண்டியதாக இருக்கிறது. 126 ஓட்டங்கள் வெற்றி வருவதாக இருந்தால் 127 ஓட்டங்களை பெற வேண்டும்.
டிஎஸ் கல்லூரி அணி. எனவே பொறுத்திருந்து பார்ப்போம். மீண்டும் போட்டி ஆரம்பித்தவுடன் உங்களோடு இணைந்து கொள்கின்றோம். இப்போது நிலைய கலைமும் திரும்புகின்றோம். ஓகே ஸ்டுடியோ. හයක් ලබාගත් මේ උඩ පන්දුව ගිලිහි ගිය අවස්ථාව නිරන්තරයෙන් කඩළු බිඳ වැටීම සිදු වුණා වෙල්ස් කුමර විද්‍යාලයේ කණ්ඩායමේ ඒ ස්ටම්ප් කිරීමකට හසු කිරීම ස්ටම්ප් කිරීම දුවද්දී දැවියාම් කිහිපයක් මේ ඉනිමේ අපට දක්නට ලැබුණා. ෂොට් ෆයින් ලෙග්ගේ පන්දු රකින්න අති විශිෂ්ට උඩ පන්දු රැකීමක් අති විශිෂ්ට උඩ පන්දු රැකීමක් මේ තරගාවලිය පුරාවට අපට දක්නට ලැබුණ එවැනි උඩ පන්දු රැකීම් කිහිපයක්ම සමස්තයක් හැටියට අද පන්දු රැකීම ඉතාමත් ඉහළ මට්ටමක දක්නට ලැබුණා. විශේෂයෙන්ම දුවද්දී දැවියාම් කිහිපයක්ම මේ පහසු තීරණයක් ලැබුණේ කඩුල්ල මුවා කිරීමේ වර්ධයට හසු කිරීම. ඩීප් තර්ඩ් මෑන් කලාපයෙන් පන්දුව 4 සීමාව දක්වා ඇදී යාමට ඔවුන් සැලැස්වී. නැවතත් පහසු උඩ පන්දුව මේ ඉනිමේ අවසානයේ පන්දුව 19යි පන්දු 3කදී සියලුම ක්‍රීඩකයන් දැවී ගියා. ලකුණු 126කට වෙල්ස් කුමර විද්‍යාලයේ අනුව අබායන ඉලක්කය පන්දු 120කින් ලකුණු 127ක් රික්වයර් රන් රේට් 6.35ක් ඩීඑස් සේනානායක විද්‍යාලයට අපරාජිත බව රැක ගැනීමට නම් ඔවුන් පන්දු 120ක් තුළ ලකුණු 127ක් ලබා ගත යුතුයි. යලිත් තරගය ආරම්භ වූ සැනින් අප සූදානම් ඔබ හා සජීවීව සම්බන්ධ වන්න.
ආයිබෝවන් මෙවැනි විට දෙවන අර්ධය ආරම්භ කිරීමට සූදානම් අද ප්‍රථම තරගයේ කොළඹ ඩී.එස්. සේනානායක විද්‍යාලය සහ මොරටුව වේල්ස් කුමර විද්‍යාලයේ අතර පැවැත්වෙන තරගයේ මේ සමස්ත තරගාවලියේ 9 වන තරගය අද කාසියේ වාසියාත් කරගත්තේ ඩී.එස්. සේනානායක විද්‍යාලයේ උන් ආරාධනා කළා මොරටුව වේල්ස් කුමර විද්‍යාලය දැන් ඩී.එස්. සේනානායක විද්‍යාලයේ ඉලක්කය පන්දු 120කින් ලකුණු 127ක් මේ කොඩමුණේ ක්‍රීඩාංගණයේ මෙවර තරගාවලියේ පැවැත්වෙන 9 වන තරගය ආරම්භ කිරීමට සූදානම් දෙවන අර්ධය තමත් අලංකාර ක්‍රීඩා පිටියක් කොඩමුණේ ස්පෝර්ට්ස් විලේජ් ක්‍රීඩා පිටිය කණ්ඩායම් 5ක් තරග වදිනවා මේ ප්‍රධාන ප්‍රේක්ෂකාගාරයේ ඉහළ වහලය අපට දක්නට ලැබෙන්නේ සූර්ය පැනලයක් බවට පත් කර තිබෙනවා. තාමත්ම සුන්දර ක්‍රීඩා පිටියක්, ඉතාමත්ම අලංකාර ක්‍රීඩා පිටියක් හැටියට මේ ක්‍රීඩා පිටිය අපි නිරන්තරයෙන් නම් කරන්නේ. කොළඹින් සෑහෙන දුර බැහැර ප්‍රදේශයක මෙවැනි හරිත වර්ණයෙන් බහුල හරිත වර්ණයේ රඳවාගත හැකි මෙවන් දේශගුණික තත්ත්වයක් ඉදිරියේ හරිත වර්ණයෙන් රඳවා ගැනීමත් අපි අගය කළ යුතුයි. තාමත්ම අලංකාර ක්‍රීඩා. මේ ක්‍රීඩා පිටේ තනතිරු 6ක් තිබෙනවා. ඒ තනතිරු 6 පස්වන තනතිරුවේ තමයි මේ තරගය ක්‍රියාත්මක වන්නේ. දැන් විනිශ්චයකරුවන් දෙදෙනා ක්‍රීඩා පිටියට පැමිණ අවසන්. මේ මොරටුව වේල්ස් කුමර විද්‍යාලයේ ක්‍රීඩකීන් ඔවුන් මේ තරගයේ ජයගත හොත් ඔවුන්ට නියත වශයෙන්ම තෙවන ස්ථානය සඳහා පැවැත්වෙන තරගය සඳහා සුදුසුකම් ලබා ගැනීමට ඉඩකඩ ලැබෙනවා. එනිසා මෙය ඩී.එස්. සේනානායක විද්‍යාලයට විතරක්ම වැදගත් තරගයක් නොවේ. උන් අවසන් මහා තරගය සඳහා දැනටමත් සුදුසුකම් ලබා තිබෙන්නේ. සෑම තරගයක්ම වැදගත්. නමුත් මම කියන්නේ තරගාවලියේ රැඳී සිටීමට උන්ට වැදගත්කමක් නැහැ. නමුත් හෙට පැවැත්වෙන තරගයට හොඳ පුහුණුවක් ලබා ගැනීම සඳහා මේ තරගය ඔවුන්ට ඉතාමත්ම හොඳින් ප්‍රයෝජනට ගත හැකි. තාමත් සාර්ථක තරගාවලියක් ක්‍රියාත්මක වෙදී ප්‍රධාන පාසල් 4ක් මේ ගාවිරු සෙන්හස් ඩී.එස්. සේනානායක විද්‍යාලයේ කණ්ඩායමේ නායකයා ප්‍රථම තරගයේදී අර්ධ ශතකයක් ලබා ගැනීමට සමත් වුණත් ඉතිරි තරග දෙකේදී ඔහුගේ කැපිපෙන දස්කම් දක්නට ලැබුණේ නැහැ. නමුත් පන්දු යවන්නෙක් හැටියට ඔහු ඉතා හොඳින් දස්කම් දක්වනවා. අද කඩුල්ලක් දවා ගැනීමත් සමග ඔහු මේ පෙසඳු වීරසිංහ ගෞරව සෙනහස් අද දිනේ කඩුල්ලක් ලබා ගැනීමත් සමග ඔහු සමත් වෙනවා කඩලු 7ක් ලබා ගන්නට සමස්ත තරගාවලියේ හොඳම පන්දු යවන්නන් සිව් දෙනා අතරට පැමුණා වූ මේ මුල්ම පන්දුව. නමුත් ඒ පෙරහුරුවක් ඔහු ලබා ගන්න මුල්ම පන්දුව ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය පෙරහුරුව තමාගේ රන් අප් එක මැන ගැනීම සිදු කළා. මේ පන්දු රකින්නන් ස්ථානගත කර තිබෙන ආකාරය ෂෝට් තර්ඩ් මෑන් ක්‍රීඩකයා යොමු කරනවා ඩීප් තර්ඩ් මෑන් හි හතරේ සීමාව අසල පන්දු රැකීම සඳහා. බැක්වර්ඩ් පොයින්ට් කවර් එක්ස්ට්‍රා කවර් මිට අමතරව ස්වීපර් කවර් හි හතරේ සීමාව ආසන්නයේ පන්දු රකින්න ස්ථානගත කර තිබෙනවා. ප්‍රසන්න ලක්වින ආරම්භක පන්දු යවන්න. ඔහු කණ්ඩායමේ ආරම්භක පිතිකරුවා. ඒ අපූර්ව දස්කමක් ආරම්භක පිතිකරුවා සහ ආරම්භක පන්දු යවන්නා හැටියට ක්‍රියා කිරීම ඒ ඉතාමත් වැදගත් අවස්ථාවක් හැටියට නම් කිරීම පුළුවන්. මේ මුල්ම පන්දුව දුර්වල පන්දුවක් වයිට් පන්දුවක් හැටියට සටහන් කරනවා සිසිල් ප්‍රබෝධ් විනිශ්චයකරු. කණ්ඩායමක් සමබර කිරීමේදී ඉතාමත්ම වැදගත් ඒ සමතුලිතතාවය පවත්වා ගැනීමට එක් ක්‍රීඩකයෙක් ආරම්භක පිතිකරුවා සහ ආරම්භක පන්දු යවන්නා බවට පත්වීම.
හොඳ පන්දුවක් ඒ රවුස් ස්ටම්පෙට මදක් පිටතින්. මේ දක්වා මේ තරගාවලියේ හොඳම පන්දු යැවීම ප්‍රදර්ශනය කළ පන්දු යවන්නා ප්‍රසන්න ලක්මින. ඔහු කඩ්ඩු 6ක් බිඳ දැමීමට සමත් වුණා. කඩ්ඩු ත්‍රිත්වයක් සහිතව අපූර්ව ක්‍රීඩකයෙක් ප්‍රසන්න ලක්මින. තවත් ලකුණු 126ක් ලබා ගැනීම සඳහා පන්දු 119ක් ඉතිරිව තිබෙනවා. ස්ක්වාගට් පාරක් එල්ල කරනවා. ඉහළින් පන්දු ඇදී එන්නේ ලකුණු 4යි. ඒ ලකුණු 4ක්ද ලකුණු 6ක්ද යන්න තෙවන විනිසුරට යොමු කර තිබෙන අවස්ථාවක්. ලකුණු 4ක් හැටියට සටහන් කරනවා. සමන් මොහාන් විනිශ්චයකරුවාද දෙවන විනිසුරු හැටියට කටයුතු කරන්නේ. තම දක්ෂ විනිශ්චයකරුවෙක් සමන් මොහාන්. වේගෙන් පාරක් එලකට උත්සාහ කළා. වයිට් පන්දුවක් හැටියට සටහන් කරනවා. තවත් අතිරේක ලකුණක් මේ පන්දුවරේ දෙවන වයිට් පන්දුව. ප්‍රසන්න ලක්මින පන්දු යවන්නේ. ගෞරව සෙනහස් මුල් තරගයේදී අර්ධ ශතකයක් ලබා ගැනීමට සමත් වුණා. මොකද ඉන්පසුව තරග දෙකේදී ඔහු තරම්ම සාර්ථක වුණේ නැහැ. නිසා මේ ඉනිම ඔහුට ඉතාමත් වැදගත් අවසන් මහා තරගයේ පෙර ආතුව පිටිකරන පුහුණුවක් ලබා ගැනීම සඳහා නායකයාට ඉතාමත් වැදගත්. ඉදිරියට පැමිණ පහර එල්ල කිරීමට උත්සාහ කළා. සාර්ථක වන්නේ නේ. අද පන්දු යැවීමේදී ගෞරව සෙනහස් කඩුල්ලක් ලබා ගත්තා. පන්දුවර 3යි පන්දු 3යි ලකුණු 23කට එක් කඩුල්ලක්. ඒ කඩුල්ල ලබා ගැනීමත් සමග ඔහු මේ තරගාවලියේ වැඩිම කඩුල්ලාභී පන්දු යවන්න අතරට එකතු වුණා. හොඳ පන්දු ස්ථානගත කිරීමක් තමාගේ ඔෆ් ස්ටම්ප් එක දෙසින් ස්වීපර් කවෙහි පන්දු රකින්න. ඉදිරියට පැමිණ පන්දු රැක් ගන්නදී එක ලකුණක්. ප්‍රසන්න ලක්මින කඩලු 7ක්, ඊට අමතරව සුදර්ශන සුවර්ණන් කඩලු 7ක්, විහස් තෙවුමික කඩලු 7ක්, ගවිරු සෙනහස් කඩලු 7ක්. මෙන්න මේ ක්‍රීඩකයින් සිව් දෙනා මේ දක්වා තරගාවලියේ වැඩිම කඩුලාභීන් අතර සමතැන් ගෙන තිබෙනවා. හොඳ පන්දුවක් ඉක්මන් ලකුණක් ලබා ගන්න. මේ පන්දුවරයක් දීර්ඝ පන්දුවරයක් වයිට් පන්දු දෙකක් යොමු කිරීම සඳහා පන්දුවරේ නිමා කිරීමට පන්දු 8ක් නිල වශයෙන් යොමු කළ යුතුයි. දැන් පෙසදු වීරසිංහට අවස්ථාව ලැබී තිබෙන්නේ පන්දුවර පහර එල්ල කිරීමට.
පන්දු පිටිය සකස් කරනවා වේග පන්දු යවන්න ප්‍රසන්න ලක්මින මේ පන්දු පිටිය සකසා තිබෙනවා short third man power point extra cover short extra cover mid off mid on mid wicket deep fine leg ඉක්මන් ලකුණක් ලබා ගැනීමට උත්සාහ කළා සාර්ථක නැහැ ප්‍රථම පන්දු ඕවරය අවසන් DS සේනානායක විද්‍යාලය ලකුණු 9යි කිසිම ක්‍රීඩකයෙකු නොදෙවි මේ පන්දු රකින්න ස්ථානගත කර තිබෙන ආකාරය කොළඹ DS සේනානායක විද්‍යාලය අපරාජිතව මේ දක්වා මේ තරගාවලියේ සහභාගී වූ තරග තුනම වුන් ජයගෙන තිබෙනවා. DS සේනානායක විද්‍යාලය අතීතයේ දෙස අවධානය යොමු කරද්දී ක්‍රිකට් ක්‍රීඩකයින් අතර අරවින්ද ද සිල්වා ශ්‍රේෂ්ඨ අරවින්ද සිල්වා බිහි කළ පාසල මේ විශ්ව දේශාන් කිසියම් පෙරහුරුවකට මෙන් දිව ගියේ. ඒ වගේ මේ ශ්‍රේෂ්ඨ අරවින්ද සිල්වා ඉනානතුරුව හෂාන් තිලකරත්න වැනි ප්‍රබල ක්‍රීඩකයින් ක්‍රිකට් ශ්‍රේෂ්ඨයට ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාවට දායාද කළ පාසල හැටියට අපිට DS සේනානායක විද්‍යාලය පිළිබඳව අභිමානයෙන් යුතුව කතා කළ හැකියි. පාරක් එල්ල කිරීමට උත්සාහ කළා උඩ පන්දුවක් රැකගත්තා බින් ඉල්ලීම කළා. ඔව් දැන් පිතිකරුවා ක්‍රීඩා පිටියෙන් ඉවත් වෙනවා. ගෞරව සෙන්හස් පිට තුන්වන තරගයේ ඔහු අසාර්ථක වන්නේ. මුල් තරගයේ අර්ධ ශතකයක් ලැබුවා. ඉතා දක්ෂ උඩ පන්දු රැකීමක්. තාමත් දක්ෂ උඩ පන්දු රැකීමක්. දාම විදු පන්දුව රැකගත්. මේ දැවි යන ක්‍රීඩකයා ගෞරව සෙන්හස් ලකුණු 7කට දහම් මිමිදු තමත් දක්ෂ ලෙස උඩ පන්දුව රැකගත්තා තමාගේ දකුණු පසට පනිමින්. මා සඳහන් කරමින් සිටි DS සේනානායක විද්‍යාලයෙන් බිහි කළ විශිෂ්ට ක්‍රීඩකයන් පිළිබඳව මේ මලිත පෙරේරා අංක 3 පිතිකරුවා මෙවර මහා ක්‍රිකට් තරගයේදී ඔහු සමත් වුණා ශතකයක් ලබා ගන්නට. දක්ෂතම පිතිකරුවා හැටියට මහා ක්‍රිකට් තරගයේ අභිෂේක ලැබුවා ඒ කොළඹ මහානාම විද්‍යාලයට එරෙහිව. කණ්ඩායමේ උපනායකයා කොට විශාල වගකීමක් තිබෙනවා. තම කණ්ඩායමේ අපරාජිත බව අඛණ්ඩව රැක ගැනීමට නම් ඔහු හොඳ ඉනිමක් ක්‍රීඩා කළ යුතුයි. මේ ගෞරව සෙන්හස් දැවී ගිය අවස්ථාව ඉතා දක්ෂ උඩ පන්දු රැකීමක්. දකුණු පසට පනිමින් ගුවනේ පාවී ගොස් පන්දුව රැකගත්තේ. ඉතාමත් හොඳ උඩ පන්දු රැකීමක්. දහම් මිමිදු කඩු රකින්න. ඊළඟ තරගයේ සඳහා සහභාගී වන ගාල මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයින් අපට දුටුවා පසුබිමෙන් මේ ක්‍රීඩා පිටට පැමිණෙන ආකාරය. වේගය අඩාල කරමින් පන්දුව යොමු කරන්නේ. විශ්ව දේශාන් මේ දකින්නේ ගාල මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයින්. ඔවුන් මේ තරගයේ සහභාගී වූ තරග තුනම පරාජයට පත් වී තිබෙන නිසා අද සවස පැවැත්වෙන තරගය ඉතාමත් වැදගත් ගාල මහින්ද විද්‍යාලයට. ඉක්මන් ලකුණක් ලබා ගන්න. මලිත පෙරේරා ලකුණු ලබා ගැනීම ආරම්භ කළා. වගේම DS සේනානායක විද්‍යාලයෙන් බිහි වූ ක්‍රීඩකින් අතර වර්තමාන ශ්‍රී ලංකා කණ්ඩායමේ සහාය පුහුණුකරුවා නවීඩ් නවාස් DS සේනානායක විද්‍යාලයෙන්. ඒ වගේම බිනුර ප්‍රනාන්දු ඒ උසති වමත් වේග පන්දු යවන්න DS සේනානායක විද්‍යාලයෙන් බිහි වුණේ. තමාගේ ඔෆ් ස්ටම්ප් එක දෙසින් පහර එල්ල කළා. පන්දුව තරමක් ගුවනේ තිබුණා.
අපි බලමු පුනරූපණය බැක්වර්ඩ් පොයින්ට් එකේ පන්දු රකින්න. නෙහාන් අපි බලමු පුනරූපණය. රැකගත්තා නම් රැක ගැනීමට පුළුවන් උඩ පන්දුවක්. ඔහු අතින් ගිලිහි ගියේ. දුර්වල පන්දුවක් පායින්ෙන් ඉවතට වයිට් පන්දුවක් හැටියට සටහන් කරනවා. එම අතිරේක ලකුණ සමග දැන් DS සෙනනායක විද්‍යාලය 1-1-1 11ට 1යි. දෙවන පන්දුවරේ අවසන් පන්දුව වෙගේ අඩාල කරමින් යවූ පන්දුවර පිතිකරුවාද සෙවෙන් තමාගේ ලෙග් ස්ටම්ප් එක දෙසින් පහර එල කරමින් එක ලකුණක් ලබා ගන්නවා. පන්දුවර දෙකක් අවසන් DS සෙනනායක විද්‍යාලයේ 12යි 1 කඩුල්ලක. වෙගේ අඩාල කරමින් පන්දුව යොමු කරන්නේ ප්‍රසන්න ලක්පින. කලු රකින්නාටත් පන්දුව ඇදී එන්නේ වරක් පතිත වීමෙන් අනතුරුව මොරටුව වේල්ස් කුමර විද්‍යාලයත් කොළඹ DS සේනානායක විද්‍යාලයත් මේ කණ්ඩායම් දෙකම ඩිවිෂන් 1 ටියර් A ක්‍රීඩා කරන කණ්ඩායම් දෙකක්. ඒ අනුව දිවයිනේ තිබෙන ප්‍රධානතම පාසල් අතරේ ඩිවිෂන් 1 ක්‍රීඩා කරන ප්‍රධානතම පාසල් දෙකක් හැටියට මේ පාසල් දෙක අපට නම් කිරීමට පුළුවන්. මේ කණ්ඩායම් දෙකම ක්වාටර් ෆයිනල් සඳහා සුදුසුකම් ලැබුව අර්ධ අවසන් පුර වටේ තරඟවලට ඔෆ් ස්ටම්ප් ඉවතින් වැටෙන පන්දුව ස්ථානගත කරනවා. ස්වීප් කවෙහි පන්දු රකින්න ස්ථානගත කර තිබුණා. මෙවර දෙදින තරඟාවලියේ මොරටුව වේල්ස් කුමර විද්‍යාලය සමත් වුණා අර්ධ අවසන් පූර්ව වටේට සුදුසුකම් ලබන්නට. එහිදී ඔවුන් පරාජයට පත් වුණා ඔවුන්ගේ සහෝදර පාසල ශාන් සෙබස්තියන් විද්‍යාලය ඉදිරියේ. ඒ වගේම DS සේනානායක විද්‍යාලයේ ත්‍රිත්ව විද්‍යාලය ඉදිරියේදී අර්ධ අවසන් පූර්ව වටේ තරගයේදී පරාජයට පත් වුණේ. ත්‍රිත්ව විද්‍යාලය දැන්ටමත් අවසන් මහා තරගයට සුදුසුකම් ලබා අවසන්. රික්වයර් රන් රේට් 6.45 දක්වා දැන් ඉහළ නැංවී තිබෙනවා. පන්දු රකින්න තවත් යාරතියේ සීමාව තුළට කැඳෙව්වා තමාගේ ඔෆ් ස්ටම්ප් එක දෙසින්. හොඳින් පන්දුව රැක ගන්නවා අවස්ථාවේදී. DS සේනානායක විද්‍යාලයේ මෙම තරගාවලියේදී ප්‍රථම තරගයේදී ගාල්ල මහින්ද විද්‍යාලයේ කඩලු 8කින් පරාජයට පත් කරමින් තරගාවලියට හොඳ ආරම්භයක් ලබා ගත්තා. ඉන්පසුව තෙවන තරගයේදී EPP කණ්ඩායම පරාජයට පත් කරලා ලකුණු 80කින්. ඔෆ් ස්ටම්ප් එකට ඉවතින් ඇදීන පන්දුවට අපකට් පහරක් එල්ල කර උත්සාහ කළේ වයිට් පන්දුවක්. පිටිකරුවාගේ හිසට ඉහළින් ඇදී ගිය පන්දුව වයිට් පන්දුවක් හැටියට සටහන් කළා. ගුවන්ට පනිමින් පහර එල්ල කිරීමට උත්සාහ කළේ. දැන් ඩීප් ෆයින් ලෙග් ගී පන්දු රකින්න කැඳවනවා යාරතියේ සීමාව තුල ෂෝට් ෆයින් ලෙග් ගී පන්දු රැකීමේ කාර්යය සඳහා. ඒ අනුව තර්ඩ් බෑන් ෆයින් ලෙග් දෙදෙනාම සිටින යාරතියේ සීමාව තුල. ඔෆ් ස්ටම්ප් එක ඉවතින් ඇදින පන්දුව වයිට් පන්දුවක්.
පිට පිට එල්ල කරන දෙවන වයිට් පන්දුව. ප්‍රසන්න ලක්වින මුල් වයිට් පන්දුව හිසට ඉහළින් ඇදී ගිය පන්දුව. ඉන්පසු දැන් වයිට් පන්දුව ඔෆ් ස්ටම්ප් එකට ඉවතින් ඇදී ගිය පන්දුවක් හැටියට. වගේ මේ තරගාවලියේ 6 වෙනි තරගයේදී දී සේනානායක විද්‍යාලය සමත් වුණා තර්ස්ටන් විද්‍යාලයේ ලකුණු 4කින් පරාජයට පත් කරන්න. තියුණු තරගයක් ඒ තරගයේ. ඒ පුනරූපන තරගයේ තිබෙනවා හෙට සැඳෑ භාගයේදී සවස් වරුවේ. වේගයෙන් පහරක් එල්ල කිරීමට උත්සාහ කළ පිට අසලින් පන්දුව කඩුරු රකින්න ආවෙත. තරමක් පහතින් පන්දුව ඇදියා පිටිකරුව අසීරුතාවයට පත් වුණා ඒ පන්දුව ඉදිරියේ. ඒ අනුව හෙට සවස තමයි අවසන් මහා තරගය දී සේනානායක විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර පැවැත්වීමට නියමිතව තිබෙනවා. ප්‍රථම ලකුණ වේගයෙන් ලබා ගත්තා නමුත් දෙවන ලකුණට අවස්ථාවක් නැහැ. තමාගේ පායින දෙසින් පහර එල්ල කරන්න. උපනායකයා මලිත පෙරේරා පන්දු 6කට මුහුණ දී ලකුණු 2යි. වමත් පිටිකරුවා පෙසඳු වීරසිංහ පන්දු 5කට මුහුණ දී ලකුණු 2යි. ඔහුගේ ඉලක්කය ලකුණු 127ක් පන්දුවර 20ක් තුල. තවත් ලකුණු 111ක් ලබා ගත යුතුයි. ඒ සඳහා පන්දු 103ක් ඉතිරිව තිබෙනවා. රික්වයර් රන් රේට් 6.47 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ පන්දුවරේ අවසන් පන්දුවරත් 1 ලකුණක් ලබා ගැනීමට සමත් වෙනවා පෙසඳු වීරසිංහ. පන්දුවර 3ක් අවසන් ඩී.එස්. සේනානායක විද්‍යාලයේ 17යි 1 කඩුල්ලකට මොරටුව වේල්ස් කුමර විද්‍යාලයට එරෙහි. අපට නොදැනුණු ප්‍රේමය අපට නොපෙන්නූ ප්‍රේමය ඒ අපට අඩුවකින් තොරව ලබා දුන්න තාත්තාගේ ප්‍රේමය තාත්තා එක්ක එන්න සංවාදාත්මක ගීතමය වැඩසටහන. තාත්තා ගැන කතා කරන, තාත්තා ගැන කතා කියන, තාත්තා ගැන කතා මතක් කරන හැම දෙයකටවත් වඩා අසීමිත නිහඬ දරා ගැනීම ගැන, ආදරය ගැන, කැපකිරීම ගැන හදවත් කතා කරන හැන්දෑවක්. ඉක්මන් ලකුණක් ලබා ගැනීමට උත්සාහ කළා. සාර්ථකයි. හොඳින් අවබෝධයෙන් යුතුව ලබාගත් ලකුණක්. හොඳින් මේ ලකුණ සම්පූර්ණ කරගත්තා. හොඳ ආරම්භයක් ලබා ගත්තා. පන්දුවේ යවනාන්තයේ සිට පිටිකරුවා. ඒ උපනායකයා මලිත පෙරේරා. පායිනේ නිවතට වයිට් පන්දුවක් මේ දැනට ක්‍රියාත්මක වන්නේ තරගයේ 4 වෙනි පන්දුවරේ වයිට් පන්දු කිහිපයක් මේ යොමු කළා මේ පන්දු යවන්නන් දෙදෙනා. පිට පෙර පන්දුවරේදී ප්‍රසන්න ලක්වින පිට වයිට් පන්දු දෙකක් යොමු කළා. ඔෆ් ස්ටම්ප් එක සෑයන ඉවතින් ඇදින පන්දුට පහර එල්ල කරන්නේ ස්වීපර් කවර් දෙසට 1 ලකුණයි. දැන්ට අතිරේක ලකුණු 6ක් අන්තර්ගතයි. වේල්ස් කුමර විද්‍යාලයේ ඉනිමේ අවසන් භාගයේදී ලකුණු 117 දී කඩලු 3ක් බිඳ වැටුණා. උඩ පන්දුවක් මෙන් පන්දුව ඇදියා. ඒ පන්දුව යව ක්‍රීඩකයාගේ වම් පසින් උඩ පන්දුවක් හරි රැක ගැනීමට හැකියාවක් නැහැ. කෙසේ නමුත් රිවිජ් ජයසූරියගේ ඉනිම ඉතාමත් වටිනා ඉනිමක්. ඔහු පන්දු 22කදී ලකුණු 30ක් ලබා ගත්තා.
4 පහර 2ක් සහ 6 පහර 2ක් සහිත මේ දක්වා මේ තරගාවලියේ වැඩිම ලකුණුලාභී ක්‍රීඩකයා රිවිජ් ජයසූරිය. ඔහු තමයි ප්‍රබලම ක්‍රීඩකයා මොරටුව වේල්ස් කුමර විද්‍යාලයේ. උඩ පන්දුවක් රැක ගන්නවා මේ වෙන විට බැක්වර්ඩ් පොයින්ට් හි පන්දු රකින්න. ඒ අනුව දෙවන විකට්ටුව බිඳ වැටෙනවා ඩී.එස්. සේනානායක විද්‍යාලයේ. විශ්වදේශාන් සමත් වෙනවා කඩුල්ලක් බිඳ ගන්නට. මේ උපනායකයාගේ දැවී යාම වේගයෙන් පහරක් එල්ලකීට උත්සාහ කළා. බැක්වර්ඩ් පොයින්ට් හි පන්දු රකින්න සුරක්ෂිතව ඒ උඩ පන්දුව රැක ගන්නවා සමගම මලිත පෙරේරා අසාර්ථක වෙමින් ක්‍රීඩා පිටියේ නිවත් වෙනවා. නායකයා සහ උපනායකයා යන දෙදෙනාම දැන් මේ දැවී යන්නේ මලිත ලකුණු 3කට. නායකයා සහ උපනායකයා දෙදෙනාම අසාර්ථක වුණා. ඔවුන් දෙදෙනා එකතුව ලබා ගත්තේ ලකුණු 10ක් පමණයි. 127ක ඉලක්කයක් වුණ හඹා යන්නේ ඩී.එස්. සේනානායක විද්‍යාලය. දහම් නිර්මාල් මේ අංක 4 පිටිකරුවා දැන් ඔහුට සෑහෙන වගකීමක් තිබෙනවා. ඔහුගේ මුල් පෙළේ කඩු දෙකක් බිඳ වැටීමත් සමග තරගයට හොඳින් අවතීර්ණ වෙනවා වේල්ස් කුමර විද්‍යාලය. කඩලු බිඳගෙන තමයි අනිවාර්යයෙන්ම මොරටුව වේල්ස් කුමර විද්‍යාලයේ මේ තරගය ජයග්‍රහණය කරගත යුත්තේ. නැත්නම් පන්දුවර 20 යවා 124 අඩුවෙන් තබා ගැනීම අසීරු කාර්යයක්. මේ මලිත පෙරේරාගේ දැවී යාම ඔෆ්සයිඩ් සෑහෙන ඉවතින් ඇදින පන්දුට වේගවත් පහරක් එල්ල කරේ. පිටේ කෙළවරක වැදින පන්දුව ඉහළ නැගුණා බැක්වර්ඩ් පොයින්ට් කලාපේ. පහසු උඩ පන්දුවක්. විශ්වදේශාන් සමත් වුණා කඩුල්ල ලබා ගැනීමට. තවත් ලකුණු 106ක් ලබා ගත යුතුයි පන්දු 97ක් තුල. මෙතෙන් සිට 6.56ක ලකුණු ලබා ගැනීමේ වේගයක් අවශ්‍යයි තරගයේ ජය ගැනීමට. නම් පාත්වාගෙන යන වේගය 5.48ක්. අවසන් පන්දුවේ ඉක්මන් ලකුණක් ලබා ගැනීමට උත්සාහ කරනවා සාර්ථකයි. බලමු පන්දු ආවරණය නිසලෙස සිදුුනේ නැහැ. නමුත් පිටිකරුවා සෑහෙන දුරක් දිව ගිය නිසා ඊළඟ ලකුණට උත්සාහ කරන්නේ නැහැ. පන්දුවර 4ක් අවසන් ඩී.එස්. සේනානායක විද්‍යාලයේ 22යි කඩලු දෙකකට මේ කඩුලට එල්ල කරා. ආවරණය නිසලෙස සිදුුනේ නැහැ. පන්දුවේ මේ වෙනසක් සිදු කරන ආකාරය දක්නට ලැබෙනවා කොඩමුණේ ක්‍රීඩා ගම්මානයේ ක්‍රීඩා පිටියේ. මුල්ම පන්දුවට ස්ථානගත කිරීම සාර්ථක නැහැ. බැක්වර්ඩ් පොයින්ට් හි පන්දු රකින්න දක්ෂ ලෙස පන්දුව රැක ගන්නවා. නෙතුල් අනුහස් පන්දු යෑම සඳහා කැඳවා තිබෙන්නේ නොම්බර 41 ජර්සිය පැළඳ ඔහු ක්‍රීඩා කරන්නේ.
ඉක්මන් ලකුණක් ලබා ගන්නවා. එකවරම පන්දුව රැක් ගත්තා නම් අවදානමක් තිබුණා. නමුත් පන්දු රකින්නාට පන්දුව රැක් ගැනීමට අවසර ලැබුණා නැහැ එක්වරම. 23යි කඩු 2යි. කොඩමුණේ ක්‍රීඩා ගම්මානයේ සහ මඩකලපුව පාසල් ක්‍රිකට් සංවර්ධන කමිටුව මගින් මෙවර ආරාධිත පාසල් 20 ක්‍රිකට් තරගාවලිය සංවිධානය කරන්නේ. කණ්ඩායම් 5ක් දින 6ක් පුරාවට තරග 12ක් ක්‍රීඩා කරනවා මෙවර තරගාවලිය. අද 5 වන දිනය සමස්ත තරගාවලියේ 9 වන තරගයේ මේ ක්‍රියාත්මක වන්නේ. ඩී.එස්. සේනානායක විද්‍යාලයේ 23යි කඩලු 2 කරන හඹා යන ඉලක්කයේ ලකුණු 127ක්. නැවත වරක් එක ලකුණක් ලබා ගන්නවා. මේ තරගය මොරටුව වේල්ස් කුමාර විද්‍යාලය ජයග්‍රහණය කළහොත් හෙට තුන්වන ස්ථානය සඳහා තරග කරන තරගයේ ඔවුන්ට ක්‍රීඩා කිරීමේ අවස්ථාව හිමි වෙනවා. උඩ පන්දුව අද සැක සහිතයි. පන්දු යව ක්‍රීඩකයා තියෙන පන්දුව ගිලිහි ගියා. අනතිරු වැඩි ඇදී ආවද පිත්තේ පමණක් වැඩි ඇදී ආවද සැක සහිත අවස්ථාවක්. සෑහෙන වේගයෙන් පන්දුව ඇදීෙන් තමාගේ මුහුණ දෙසට ඇදීන පන්දු තම රැක්ගැනීමේ ප්‍රබල උත්සාහයක් දැරුවේ පන්දු යවු නෙතුල්. මේ මීට පෙර අවස්ථාව උඩ පන්දුවක් ගිලින ආකාරය දක්නට ලැබෙන්නේ. අවසන් පන්දුවට එක ලකුණක් හොඳ පන්දුවරයක් නෙතුල්ගෙන් ලකුණු 3ක් පමණයි ඒ පන්දුවරය තුල. පන්දුවර 5ක් අවසන්. ඩී.එස්. සේනානායක විද්‍යාලයේ 25යි කඩලු 2 කරන හඹා යන ඉලක්කයේ ලකුණු 127ක්. அன்சஹான் ඔබට අවස්ථාව. ஸ்துதி ஜாலிய வெற்றியிலக்காக 127 ஓட்டங்களை பெற வேண்டிய நிலையில் துடுப்படுத்த ஆடிக்கொண்டிருக்கின்ற கொழும்பு டிஎஸ் நாயக்க கல்லூரி அணியினர் இதுவரையில் 5 ஓவர்கள் பந்துவீச்சுக்கு முன் கொடுத்து 2 விக்கெட்டுகளை இழந்து 25 ஓட்டங்களை பெற்றிருக்கிறார்கள். பெசந்து ஆட்டம் இழக்காமல் 9 பந்துகளில் 6 ஓட்டங்களை பெற்றிருக்கின்றனர். அதேபோல தேகம் 7 பந்துகளில் 3 ஓட்டங்களை பெற்று ஆட்டம் இழக்காமல் துடுப்படுத்த ஆடிக்கொண்டிருக்கிறார். கவிர் சென்ஹாஸ் அணியின் தலைவர் 7 ஓட்டங்களை பெற்ற வழியில் 6 பந்துகளுக்கு முன் கொடுத்து ஒரு பவுண்டரி அடங்கலாக அவர் இன்னொரு வீசிய பந்துவீச்சில் வீசிய பந்துவீச்சில் பிடி கொடுத்து ஆட்டமிழந்து சென்றார். அதே போல மறுபக்கத்தில் 2வது விக்கெட் மலித்த பெரேரா 3 ஓட்டங்களை பெற்ற வழியில் பிடி கொடுத்து ஆட்டமிழந்து சென்றார். மீண்டும் வீசப்படுகின்ற பந்துவீச்சு பதிவு ஓட்டம் பெறக்கூடிய வாய்ப்பில்லை. பந்துவீச்சை பொறுத்தமட்டில் விஸ்வ தேசான் 2 ஓவர்கள் பந்துவீசி 8 ஓட்டங்களை கொடுத்து 2 விக்கெட்டை கைப்பற்றியிருந்தார். லக்மீன் 2 ஓவர்கள் பந்துவீசி 14 ஓட்டங்களை கொடுத்தார், விக்கெட்டை கைப்பற்றவில்லை. அதே போல அனுஹாஸ் 1 ஓவர் பந்துவீசி 3 ஓட்டங்களை கொடுத்திருக்கின்றார், விக்கெட்டை கைப்பற்றவில்லை. முதலாவது விக்கெட் 9 ஓட்டத்தை பெற்ற வழியிலும் 2வது விக்கெட் 21 ஓட்டத்தை பெற்ற வழியிலும் வீழ்த்தப்பட்டது. விஸ்வ மீண்டும் பந்து வீசுவதற்காக தொடர்ந்து அடுத்து. Thank you Ansan Mashur and Jalia Jayanta taking the area route but not getting too far away. Lanu has doing the fielding from the cover boundary. Vishwa Deshan into his 3rd over has picked up 2 wickets. This should be a decent successful run chase for DS Senanayake College, unbeaten so in 3 matches. But they've lost the captain Gaviru Senhas and the vice captain Malita Pereira up to now. President Veerasinghe, he's made a score of over 30. Dam Nirmal, utility all round, bowled with a lot of fire today. But this very young, inexperienced Prince of Wales cricketers is not their full side, I'm told. Many of them who played in the big match is not here because of the ordinary level examination. But these youngsters, most of them under 17, some of them not played a big match or a first 11 game.
put up a decent enough show. No immediate threat of not getting the run, so they would want to get a decent stay out in the middle before the final. But yes, Senanayake are already in that game tomorrow. Trivit Jayasuriya, the fielder, they took on the arm of the experienced player, got through as the end of the power play session, and in reply, DS Senanayake 29 for 2. Sisira Prabodh signaling the second power play with him out in the middle in that hot sun. It's a warm, sunny afternoon. Is San Muharasan Rajabhavan, the latter from the Batikalo area. Saman Mohan is the television umpire. Other than that, Chandana De Silva and Utmalebe Rafiuddin from Eravur in the area officiating in this tournament. Just stepped onto the onside, and neat cricket. Netul Anuhas the bowler. Prasanth Veerasinghe, he's got into double figures. He's not one of those dashing batters, but certainly could put bat to ball. Could be another couple at least. They look for 3. Good run in between wickets. As the fielder went down, trying to stop the ball reaching the boundary. Long chase for Vishwa Deshan. Yeah, he had to take the tumble. That was well taken into context by the alert Prasanth Veerasinghe calling for the third. Dam Nirmal goes over the bowler's head. He's had a decent strike. He's heading towards the boundary. Good bit of fielding in the outfield to prevent the boundary. So runs off the first 3 balls so far. Ruslan De Silva, the captain, doing the good work. He's looking for the elevation. He'll have it. As a massive 6. Cleared the picket fences too. Dam Nirmal. 42 sixers in the tournament. Wonder whether he also wants to get into the Sixers club. This was well struck. It was flighted by Netul Anuhas. And he has a good reach. Dam Nirmal into the players' enclosure of his team. That was a stiff opportunity for the bowler. Hammered away, full toss. 161 boundaries. So Dam Nirmal has got into double figures very quickly. He'll chase this total even better. He's got in front of Prasanth Veerasinghe, who was in the middle before him. Lucky he didn't get his hand injured. Mevan Porge is the match referee. Match commissioners are
by Nishant Kumara and Viraj De Silva. Neat fielding. Prasanna Lakmina. End of 7. The Senanayake reply 46 for 2. Pretty expensive over. 15 runs coming off it. Netul Anuhas. Vishwadeshan continuing to bowl into his last over. He's picked up both wickets. Chintaka Munusingha, Ranga Samantha and Nadisha Madhuranga are the scorers. The wicket and the venue very well maintained. Curator Francis Neal and his team, they've done a wonderful job. The venue has the sprinkler system. They activate it. They have the rollers, the mechanized rollers. They use it. Very organized. You can understand that because the experience of working at Hindu College Gaol and then at the Dambulla Stadium. He's had a direct hit at the bowlers and the umpire does not have to go upstairs. San Morasan Rajabhavan rules the batter dismissed. Vesandu Veerasinghe has to take the walk back to the hut. So he's had a hand in all 3 dismissals. Vishwa Deshan, take a look at this. A step in front, went for the run, and he was able to evade the 2 batters. Not have collision. And then a direct hit at the 3 stumps. Rivij Jayasuriya thought it was out. So did the umpire. 48 for 3. He was not really getting into his groove. Vesandu Veerasinghe usually takes time to settle in. So losing wickets at regular intervals, probably they wouldn't have thought it that way. Almost from the view from space, as somebody says. Take a look at that. You got the sea water, you got the lagoon, you got the sandy beaches, you got the green patch, the venue, Kodamune Sports Village, and you got the clouds, the blue skies through. Randisha Bandaranayake. Well, he's not had an outing as a batter. There they are. That lot are the assistants. Gets off the mark. So 2 right-handers in the middle. This is Vesandu Veerasinghe's dismissal. Vishwadeshan, bird's eye view of the 3 wickets at the bowler's end, and he was spot on with the attempt. Excellent. He's had a hand in all 3 dismissals so far. Bowls. Rivij Jayasuriya, pick up and return. Good run in between wickets. They took on the arm of Rivij Jayasuriya.
got away with it. Daham Nirmal just stepping it in front and getting through. So did Randisha Bandaranaike. 50 on the board. This is good cricket. Risk-free cricket. Getting through the over very well, and he bowled well for his 4 overs. 2 for 17, Vishwa Dhananjaya, on top of that individual effort for the run-out. 51 for 3 in reply, DS Senanayake. 8 overs completed. He's the man. Very late at night when he finishes, very early in the morning when he starts. That is Francis Neal, the curator of the Kodamune Sports Village. Excellent facility. Committed to the letter, capital C for commitment. Walking into the commentary box is Malinga Surapulge, director of cricket at Kodamune Sports Village, and everything else also. Rivit Jasurya made a valuable 30, not enough to put his team in a strong position, comes into bowl. He's a utility all-rounder. He's also taken 5 wickets on top of almost 200 runs. Highest individual scorer, 95, was involved in the highest partnership with Suhas Fernando, his captain in a previous game. At that point, it was the highest, 90 in the first game. So they are just rotating the strike, keeping that scoreboard ticking. (52 for 3). Required run rate 6.5. That's not a problem. Yeah, I was talking about Malinga Surapulige. Played for Nalanda. Played in inter-club cricket, mercantile cricket at the highest division level. Represented Sri Lanka A. Played in the mercantile sector. That is Ranga Samantha. Chintaka Munasinghe behind him. He is busy on the lap. Neat cricket. Easy couple. They're not having any pressure on their run chase. Mevan Porage is the match referee. Next to him is Saman Mohan, the television umpire. Behind him, one of the match commissioners, Viraj Chaminda De Silva. Mevan Porage represented Nalanda and played some exciting cricket as a batter. A brilliant fielder. 54 for 3 after 9. 73 runs off the last 11 overs. That's quite gettable. They have a strong batting lineup. So after Vishwa Deshan has completed his quota of 4 overs, Ruswan De Silva, if I'm not mistaken, is the captain in place of Suhas Fernando, who collected
an injury, shoulder injury. Very firmly struck. Very firmly struck. Oh, all along the ground. This is good cricket on the part of Jam Nirmal. 162 boundaries. That's okay. That was a peach of a hit. Won't let the bowler settle. He had enough time. The ball was well flighted. And he picked his position. Past the bowler. Straight. Good timing, good placement. Yeah, the Kotamani Sports Village, together with the Batikalo Schools Cricket Development Authority, conducting this inaugural Invitation Schools Under 19 T20 Championship 2024. They've done a wonderful job. Committed to the letter. Rushed in too quickly, missed it completely. The offender was Prasanna Lakshmi and the ball was picked up by Rivit Jayasuriya. So at the business end, dear Senanayake have done adequately to be in contention. Randisha Bandaranayake. Edges the next one. There was no protection at third man. It's heading towards the boundary quickly downhill. Given chase. 3 runs results. Again another good run in between wickets. So the organizers, they would be happy with what they have received, and I would love to see a little bit more participation from the people in the area, the school boys and probably the school girls in particular, to come and see some good cricket in tomorrow's couple of matches, the last day of this inaugural tournament. The organizers have done everything possible within their capacity and their purview to make everybody happy. I'm sure the participating teams are fairly well contended with what they've got. The hospitality to a level where it is possible to extend and to receive. Rosandu Silva earns a dot ball. So the last ball before the rings break in this reply innings from DS Senanayake. They've done adequately well. They don't want to take any more risks. So that's it. 62 for 3, chasing 127 to win. Thank you. Haritha இந்த வேளையில் 62 ஓட்டங்கள் 3 விக்கெட் இழப்பிற்கு DS Senanayake அணியினர் ஆட்டமிழக்காமல் ஆடுகளத்தில் தேகம் 28 ஓட்டங்களோடு திருப்பத்தாடி கொண்டிருக்கிறார். வெற்றி பெறுவதாக இருந்தால் 60 பந்துகளில் 65 ஓட்டங்களை பெற வேண்டும் DS Senanayake கல்லூரி அணியினர். குறிப்பாக இதுவரையில் 3 விக்கெட் மாத்திரமே வீழ்த்தப்பட்டிருக்கிறது. சராசரியாக ஓவர் ஒன்றுக்கு 6.2 என்ற அடிப்படையிலே ஓட்ட எண்ணிக்கை சென்று கொண்டிருக்கிறது. குறிப்பாக இந்த போட்டியை பொறுத்தமட்டில் DS Senanayake அணி ஏற்கனவே அவர்கள் இறுதிப் போட்டிக்கு தெரிவு செய்யப்பட்டிருக்கிறார்கள். நாளை இடம்பெறுகின்ற இறுதிப் போட்டி ஏற்கனவே இடம்பெற்ற 3 போட்டிகளில் வெற்றி பெற்றிருக்கிறார்கள். மறுபக்கத்தில் பார்க்கும்போது இப்போது களத்தடுப்பில் ஈடுபட்டுக் கொண்டிருக்கின்ற பிரின்ஸ் ஆஃப் வேல்ஸ் அணியினர் ஒரு போட்டியில் மாத்திரமே வெற்றி பெற்றிருக்கிறார்கள். எனவே அவர்கள் இந்த போட்டிகள் வெற்றி பெறுகின்ற பட்சத்தில் நாளை இடம்பெறுகின்ற 3வது இடத்துக்கான அணியை தெரிவு செய்கின்ற போட்டிகள் பங்கு பெற்றக்கூடிய வாய்ப்புகள் இருக்குது. எனவே DS அணியை பொறுத்த மட்டில் இது ஒரு பயிற்சி போட்டியாகவே அவர்களுக்கு அமைந்திருக்கும் என்பதை இந்த இடத்திலே நாங்கள் குறிப்பிட்டு சொல்ல வேண்டும். பொதுவாக புவனேஸ்வர் வசீகரன் மிக சிறப்பான ஒரு அர்ப்பணிப்பான சேவையினை இந்த மட்டக்களப்பு மண்ணுக்காக வழங்கியிருக்கின்றார். இன்று இலங்கை முழுவதும் பேசப்படுகின்ற ஒரு விளையாட்டு மைதானமாக அல்லது உலக ரீதியில் பேசப்படுகின்ற ஒரு விளையாட்டு மைதானமாக இந்த கோட்டமனை விளையாட்டு கிராமம் மாறி இருக்குது. அந்த அளவு தூரம் இந்த கோட்டமனை விளையாட்டு கழகத்தினுடைய பணிப்பாளர் நாயமாக புவனேஸ்வர் வசீகரன் மிக அர்ப்பணிப்பான சேவை. இங்கிலாந்து நாட்டில் தன்னுடைய கடமைகளை தொழில் ரீதியாக மேற்கொண்டாலும் இலங்கை குறிப்பாக
வடகிழக்கு மாகாணத்தைச் சேர்ந்த மாணவர்கள் வீரர்கள் எதிர்காலத்தில் தேசிய மட்டத்தில் விளையாட வேண்டும் என்ற ஒரு உயரிய நோக்கத்தோடு இதை உருவாக்கி மிக சிறப்பான முறையில் வழிநடத்தி வருகின்றார். அவரின் வெற்றிக்காக கோட்டமுனை விளையாட்டுக் கழக உறுப்பினர்கள், அவருடைய பணிப்பாளர் சபை உறுப்பினர்கள், குறிப்பாக மாலிங்க சுரங்கப்புலி மிக சிறப்பான அர்ப்பணிப்பான சேவையை வழங்கி வருகின்றார் பணிப்பாளர். அவர்களுடைய வழிநடத்தலின் மூலமாக ஒரு பேசப்படுகின்ற ஒரு மைதானமாக இந்த கோட்டமுனை மைதானம் அமைந்திருக்கிறது. நிச்சயமாக ஒரு சர்வதேச ரீதியில் காணப்படக்கூடிய ஒரு மைதானமாக கூட இந்த தரத்தை கொண்டதாக இந்த மைதானம் அமைந்திருப்பதை இந்த இடத்தில் நாங்கள் குறிப்பிட்டு சொல்லக்கூடியதாக இருக்கிறது. முதலாவது விக்கெட் 9 ஓட்டங்களை பெற்ற வழியிலும், இரண்டாவது விக்கெட் 21 ஓட்டத்தை பெற்ற வழியில், மூன்றாவது விக்கெட் 48 ஓட்டத்தை வீழ்த்தப்பட்டது. விஸ்வ தேஷான் 4 ஓவர்கள் பந்து வீசி 17 ஓட்டங்களை கொடுத்து 2 விக்கெட்டை கைப்பற்றிருக்கிறார். ஏனைய பந்து வீச்சாளர்கள் விக்கெட் எதனையும் கைப்பற்றவில்லை. அதிகபட்ச ஓட்டங்களை பெற்றுக் கொடுத்தார் நிர்மல், 26 ஓட்டங்களை பெற்றுக் கொடுத்தார். 26 பந்துகளில் 2 பவுண்டரிகள், ஒரு சிக்ஸர்கள் அடங்கலாக. அதேபோல பெசந்து 14 ஓட்டங்களை பெற்றுக் கொடுத்தார். 15 பந்துகளுக்கு முன்கொடுத்து முதலில் துடுப்படுத்தாடிய பிரின்ஸ் ஆஃப் வேல்ஸ் அணி 10 சகல விக்கெட்டுகளை இழந்து 126 ஓட்டங்களை பெற்றது. 19.3 ஓவர்கள் பந்து வீச்சில் வெற்றி வருவதாக இருந்தால் 60 பந்துகளில் 65 ஓட்டங்கள் டிஎஸ்என் அணிக்கு தேவைப்படுகிறது. நண்பர் கமில தயாராக இருக்கிறார். கமில, නන්රි අන්සාන් දියසනායක විද්‍යාලය තවත් ලකුණු 65ක් ලබාගත යුතුයි. ඔවුන්ගේ පිටපිට ලබා ගන්න 4වෙනි ජයග්‍රහණය වාර්තා කරන්නට පන්දු 60කදී ලකුණු 65ක් තිබෙන්නේ. ඉතාම හොඳින් ඔවුන් ක්‍රීඩා කරනවා මේ වන විට. කඩලු 7ක් අතතිව ක්‍රීඩා කරන්න. පන්දු ආරයකට අවශ්‍ය කරන දල වේගය 6.5ක්. කොඩිමුණේ ක්‍රීඩාංගණයේ භූමියේ දකින්නේ එහි චමත්කාරය. නැගෙනහිර වෙළඳ සීලයට බොහොම ආසන්නයේ පිටා තිබෙනවා. යතරවාරේ තවත් එක් ලකුණක් පන්දුව ඩීප් කව කලාපයට. ලකුණු 63යි දැන්. යතරවාරේදී සුශේෂී ක්‍රීඩකෙක් මේ මහතරග ඉතිහාසය තුළ ලකුණු 200ක් වාර්තා කළ ක්‍රීඩකයන් අතර මෙවර ලකුණු 200ක් වාර්තා කරමින් ඩීඑස් මහනම තරගයේ තුළ පන්දු 189කදී ලකුණු 200 වාර්තා කරේ. මා සමග සිටිනවා ඩීඑස් විද්‍යාලයේ නායකයා ගවිරු සෙනහස්. ගවිරු, කොහොමද තත්ත්වය? තාමත් හොඳයි. හොඳින් ඉන්නවා මේ දවස්වල. ටීම් එකත් එක්ක හොඳට එන්ජොයි කරන කට්ටියත් එක්කම. ඔබ අවසන් මහා තරගය සදා දැන් සුදුසුකම් ලබා තිබෙනවා. මොකක්ද හිතන්නේ මේ තරගාවලිය පිළිබඳව? ඇත්තටම හොඳ ටූර්නමන්ට් එකක්. මේ කට්ටිය හොඳ ඔපචුනිටි එකක් හම්බ වෙනවා T20 ෆෝමැට් එක කොහොමද බැට් කරන්න ඕනේ කියලා. ඉතින් අපේ ටීම් එකක් වශයෙන් ගත්තොත් අපේ ටීම් එක හොඳටම මේ ටූර්නමන්ට් එකේ සෙල්ලම් කරා. හොඳට බෝල් කරා, බැට් කරා. ඉතින් හැමෝම හොඳට කරා. ඉතින් කණ්ඩායමක් වශයෙන් අපි සාර්ථකයි කියලා හිතනවා. මොකද අපි ෆයිනල් වල සිලෙක්ට් වෙලා ඉන්නවා. ඉතින් අපි මේ මැච් එක ප්‍රැක්ටිස් එකක් විදියට ගන්නවා ෆයිනල් එක. ඒ වගේම ගවිරු, මම ඇත්තටම කැමතියි ඔබ මාධ්‍ය සමග මේ කටයුතු කරන ආකාරය. ක්‍රීඩකයෙකුට තිබිය යුතු දෙයක් මා දකින්න විදියට එයත්. ඊටම හොඳින් ඔබ මාධ්‍ය හසුරවනවා. ඒ වගේම මේ සියලු දෙනා සමග හොඳින් කටයුතු කරනවා. ඊටම වැදගත් කාරණයක් ක්‍රීඩකයෙකුට මා දකින්න විදියට. ඉතින් අපි මේ පන්දුවෙන් පසු යමු මහා තරගය පිළිබඳව කතා කරන්න. පන්දුව මිඩ් විකට් කලාපයට යන්නේ ලකුණක් ලබා ගන්න පහසු වෙනවා. මහා තරගයේ ගෙදර ගියයින් පසු මොනවද ලැබුණු ප්‍රතිචාර? ඇත්තටම ගොඩක් හොඳයි. අම්මයි තාත්තයි ගොඩක් සතුටු වුණා. ඇත්තටම අම්මයි තාත්තයි හින්දා තමයි මහා තරගයේ හැම සෙල්ලම් කරන්න පුළුවන් වුණේ. මොකද අම්මයි තාත්තයි මාව ගොඩක් මොටිවේට් කරනවා හැමදාම. ඉතින් මම හිතනවා අම්මටයි තාත්තටයි මම තෑග්ගක් දුන්න කියලා මේ මහා තරගයේ 200ක් ගහලා මම ගොඩක් සතුටුයි. ලකුණු 200 ලබා ගැනීමේදී ඔබ විශ්වාස කරාද දිවාහාරයෙන් පසුව ඔබ ලබාගත් ලකුණු සංඛ්‍යාව ඉතර ඉක්මනට ලබා ගැනීමේ හැකියාව ලැබෙයි කියලා? ඇත්තනම දිවාහාරයෙන් පසුව මට හිතපු තරම් ලකුණු ආවේ නැහැ. මොකද මලිත එහා පැත්තේ හොඳට සෙට් වෙලා ලකුණු අතරට මම මලිතරත් කිව්වේ ඔයා මුලින්ම 100 ගහන්න, අපි ඊට පස්සේ බලමු ටීම් එක වෙනුවෙන් ගහමු කියලා. ඉතින් අන්තිමේට මලිත එයා කරන දේ හරියට කරපු හින්දා මම හිතනවා මලිතරත් 100 ගන්න යන්න පුළුවන් වුණා. මටත් 200ට යන්න පුළුවන් වුණා කියලා. ඒ වගේම කණ්ඩායමක් විදියට සෑහෙන ලකුණු සංඛ්‍යාවක් තිබුණු තරගයක්. ඒ වගේම මහානාම විද්‍යාලයේදී තම හොඳින් පිළිතුරු ලබා දුණු ශතක කිහිපයක් වාර්තා වුණු තරගයක්. ඒක තනතිරුවේ තරම් පහසුවෙන් පන්දුර පහර දෙන්න විශේෂ හේතුවක් තිබුණාද? ඇත්තටම කතා කරොත් තනතිරුවේ ගොඩක් බෝලේ හොඳට බැට් එකට ආවා. ෆේස් එකට ගහන්න පොඩක් ලේසි වුණා. මොකද ස්විං එකක් තිබ්බේ නැහැ වැඩිය. බෝලේ බැට් එකම ආපු හින්දා අපිට ලේසියෙන් බැට් කරගන්න පුළුවන් වුණා. දෙගොල්ලන්ට මේක තිබ්බ chance එක. ඉතින් ස්පින් එක කැපුන්නේ නැහැ. ලේසියෙන් බැට් කරන්න පුළුවන් වුණා ඒ තරඟේ. අනිවාර්යෙන් කියන්න ඕනේ මුකට මොකුත් උන්නේ නැහැ කියලා. දක්ෂ පන්දු රැකීමක් මිඩ්විඩ් කලාපේ ලකුණු දෙකක් අතර වාරයේදී ලබා ගන්නවා. ගවිරු පළමු පුහුණුකරුවා කවුද? මගේ පළවෙනි පුහුණුකරුවා සුජීව සර්.
අපි කියමු පුහුණුකරුවන් සියල්ල පිළිබඳව. ඇත්තටම පළවෙනි පුහුණුකරු තමයි ඇකඩමි කාලේ සුජීවස හිටියා. ඊට පස්සේ කෝලිතස අසාර්ස ඒ ඔක්කොම හිටියා. ඊට පස්සේ විශේෂයෙන් කියන්න ඕනේ දිනේෂ් කාසික්ස අන්ඩර් 13 චැම්පියන් අවුරුද්දේ ගොඩක් හොඳට උදව් කරා මට බැට් කරන්න. ඒ වගේම කියන්න ඕනේ අපේ තරිඳු සර් ඒ වගේම නිශාන්ත සර් හිටියා අපේ ඉස්කෝලේ. දැන් කීර්ති සර් ඉන්නවා, කාවින්ද සර් ඉන්නවා. ඒ දීශාන් සර්වත් මතක් කරන්නම ගිය අවුරුද්දේ ගොඩක් උදව් කරා මට බැට් කරන ගැන කියලා දෙන්න. ඉතින් ඒ ඔක්කොම මම මේ වෙලාවේ මතක් කරනවා. ඒ වගේම දැන් මේ ඔබගේ අවසාන අවුරුද්ද කොහොමද මින් අනතුරුව කොහොමද තරක් කරන්න සැලසුම් කරන ක්‍රීඩා සමාජයක් තිබෙනවද? ආරාධනා කර තිබෙනවද ක්‍රීඩා සමාජය? ඇත්තටම ක්‍රීඩා සමාජ දෙක තුනකින්ම කතා කරා. එකකින් අපි හොඳ ක්‍රීඩා සමාජයකට ගිහිල්ලා හොඳට සෙල්ලම් කරන්න තමයි බලාපොරොත්තු. මොකද හොඳ තැනකට ගියොත් අපේ අම්මටයි තාත්තටයි දෙන්නටම සතුටුයි. ඉතින් මම හිතනවා හොඳ ක්‍රීඩා සමාජයකට ගිහිල්ලා සෙල්ලම් කරන්න ඉස්සරහට. ඔබගේ කවුරු හරි තව ක්‍රීඩා කරන සහෝදරයෙක් ඉන්නවද? ඇත්තටම නෑ, මං විතරයි පවුලේ ඉන්නේ. හොඳයි ගවිරු ඉතාම සතුටුයි මං හිතන්නේ ඔබ මේ තරග වාරයේදී ක්‍රීඩා කරපු ආකාරය පිළිබඳව. ඒ වගේම මහා තරගයේදී ලබාගත් ද්විත ශතකයේ පිළිබඳව. ඒ වගේම තවත් දෙයක් තිබෙනවා ඔබගෙන් අහන්න. ඒ තමයි මේ තරගාවලියේදී ආරම්භයේ ඉතා හොඳ ආරම්භයක් ලබා ගත්තා ඔබ. නමුත් අනිකුත් ඉනිම් තුන දිහා බැලුවම ඊතරම් හොඳ සාර්ථක ප්‍රතිකරණයක් දක්වන්න ලැබුණේ අවසන් මහා තරගයේදී මේ සියල්ල විසඳා ගන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යෙන්. මොකද මේ පළවෙනි මැච් එක හොඳට කරා. ඊට පස්සේ පොඩ්ඩක් ෆේලියර් එකට දැනට මුහුණ දෙන්න වෙලා තියෙනවා. ඉතින් මම හිතනවා ඊළඟ මැච් එකේ ඔක්කොම වැරදි හදාගෙන ෆයිනල් එකේ හොඳ ඉනිං එකක් බිල්ඩ් අප් කරලා අපේ කණ්ඩායම දිනවන්න. ඉතින් මම ෆයිනල් එකේ ඒ ඉනිං එක ගහන්න බලාපොරොත්තු වෙනවා. මාතිෂා පොන්සකද වා තිබෙනවා යතර වාරයේ පන්දු යැවීම සඳහා. දකුණ තින්න පිටතක පන්දු යවන්න. ඒ වගේම විශේෂ සැලසුම් තිබෙනවද අවසන් මාරේ කියන්නත් බෑ. ඇත්තටම කියනවා නම් නමුත් කණ්ඩායම ඉතාම හොඳින් ක්‍රීඩා කරා. කණ්ඩායම වෙනස්කම් තිබුණේම නෑ. අපි බොහෝ දුරට විශ්වාස කරා මේ තරගයේදී ඔබ අර විවේක ගන්නවා ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් ක්‍රීඩා කරાવી කියලා. අනිකුත් ක්‍රීඩකයන් නමුත් කණ්ඩායමක් ලෙසින් සෑහෙන ජයග්‍රහණය වෙනුවෙන් ක්‍රීඩා කරන ආකාරය දක්වන්න ලැබෙන්නේ සෑම තරගයක්. අනිවාර්යෙන් අපි ජයග්‍රහණය කරන්න තමයි අපි හැම තරගයක්ම අපි ඒ කියන්නේ ප්ලෑන් එක තියෙන්නේ හැම තරගයක්ම ජයග්‍රහණය කරලා ඉස්සරහට යන්න. ඉතින් මොකද ටීම් එක වෙනස්කම් කරන්න ඕනේ. අපි දිනාගෙන ආව දිගටම ඉතින් හැමෝම හොඳට කරා. ඉතින් වෙනස්කමක් නොකරම අපි ෆයිනල් එකට යන්න තීරණය කරා. ඒ වගේම මෙවැනි තරගාවලිය පිළිබඳව දැනගන්නට කැමතියි. විශේෂයෙන් සෑහෙන දුර බැහැර ඉඳන් ආවේ මේ ආරාධනය පිළිගෙන ආවේ. මෙවැනි තරගාවලි සංවිධානය කිරීම නිසා මේ සත්කාරකත්වය පිළිබඳව කතා කරමු. මොකද්ද? ඇත්තටම අපේ ප්ලේයර්ස්ට සාමාන්‍ය ස්කූල් T20 ටූර්නමන්ට් එකක් යනවා. ඉතින් මේක ඉස්කෝලේ උඩ පන්දුවක් ලෙසින් පන්දු යනවා. නමුත් රැක ගැනීමේ හැකියාවක් නෑ. ලකුණු දෙකක් පිටිකරුවන්ට. ඇත්තටම කිව්වොත් ඉස්කෝලේ මේ වගේ ටූර්නමන්ට් එකක් ස්කූල් වලට එන්න කියලා කරන්නේ ගොඩක් හොඳයි. මොකද අපිට ඉස්සරහට නැෂනල් ටීම් එකේ යද්දී ක්‍රීඩකයෝ අනිවාර්යෙන් T20 සෙල්ලම් කරන්න ඕනේ. ඉතින් ඒ වගේ කොහොමද බෝල් කරන්න ඕනේ, බැට් කරන්න ඕනේ කොහොමද කියලා ඇත්තටම ගොඩක් අපි දන්නේ නැහැ ස්කූල් ගහන කාලේ. ඉතින් මේ වගේ එකක් සංවිධානය කිරීම අපිට ඒක ලොකු එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. මොකද මේ වගේ හොඳ ග්‍රවුන්ඩ් එකක ඒ වගේම හොඳ අම්පයර්ස්ලා කෝචර්ස්ලා ඔක්කොම එකතු වෙලා මේ වගේ එකක් කරනකොට අනිවාර්යෙන් අපි ඒකේ ප්‍රයෝජනය ගන්න ඕනේ. මොකද ඒක ගොඩක් වටිනවා ස්කූල් ක්‍රීඩකයන්ට. ඒකින්ද මම හිතනවා ගොඩක් හොඳට සංවිධානය කරලා තියෙනවා මේ ටූර්නමන්ට් එක කියලා. ඒ වගේම අර ඔබ කිව් දෙයින් තවත් කාරණයක් මේ ක්‍රීඩා පිටියේ පළමු වතාවට දැක්ක වෙලාවේ මොකද හිතුනේ? ඇත්තටම කොළඹ තියෙන ගොඩක් හොඳ ක්‍රීඩා පිටියක් තමයි SSC එක. ඒ වගේම ග්‍රවුන්ඩ් එකක් තමයි මේක. මොකද හොඳට ලකුණු තියෙනවා. විකට් එක හොඳයි. තනකොළ තියෙනවා. හොඳ බය නැතුව පාිනවා. ඉතින් මම ඇත්තටම සතුටු වුණා මේ වගේ ග්‍රවුන්ඩ් එකකට අපි ආවේ කියලා. මේ ඇත්තටම ගොඩක් හොඳ ග්‍රවුන්ඩ් එකක්. ලස්සනයි වටපිටාව මූදත් එක්කම තියෙනකොට ගොඩක් ලස්සනයි. ඉතින් ඉතාමත් හොඳ ග්‍රවුන්ඩ් එකක් කියලා මම කියනවා. එද්දි හිතුණාද මෙවැනි ක්‍රීඩා පිටියක් තියේවි කියලා? ඇත්තටම මම එහෙම හිතුවේ නැහැ. මොකද මෙහෙ මාර රස්නයක් තියෙන. ඉතින් අපි හිතුවේ ගොඩක් අර වියලි කලාපයේ පැත්තට බරව ඇති කියලා. බලද්දී එහෙම නැහැ. මේ ගොඩක් කොළපාට ග්‍රවුන්ඩ් එක ඉතාම ලස්සන ග්‍රවුන්ඩ් එකක්. වටපිටාවත් එහෙම බැලුවොත් ඇත්තටම සුන්දරත්වයෙන් පිරිපුන් ග්‍රවුන්ඩ් එකක් ඒක. ඔව් බොහොම ස්තුතියි ගවිරු අපගේ ආරාධනය පිළිගෙන මෙතනට ඇවිල්ලා අපිත් සමග කතා කළාට මම හිතන්නේ සුබ ප්‍රාර්ථනා කරනවා අවසන් මහා තරගය ඉතා හොඳින් කරන්න කියලා. ඒ වගේම ඔබේ ක්‍රීඩා දිවියටම අපි සුබ පතනවා. නැවත වරක් අපි සමග එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් බොහොම ස්තුතියි. Thank you. ලකුණු 71යි කඩලු 3කට පන්දු 12ක් අවසන්දී දැන් පන්දු 48කදී ලකුණු 56ක් අවශ්‍ය ජයග්‍රහණය සඳහා. නෙතුල දම්තුස
ඔහුගේ අතේ වැඩි පන්දු යන්නේ උඩ පන්දුවක්සේ පෙරලා පන්දුව පැමිණි. නමුත් වේගයෙන් පැමිණි පන්දුව ඔහුගේ දකුණු අත යොදාගත්තේ. පන්දු දැන් 47කදී ලකුණු 55ක් අවශ්‍යයි. සෙමෙන් උන් අඩිතාලම යොදා තිබෙනවා. ජයග්‍රහණය වෙනුවෙන් කඩළු අතැතිව ඔවුන් ක්‍රීඩා කරන්නේ. අදිනේදී ගවිරු සෙනෙහස් ලකුණු 7කට දැවි ගියා. ඒ වගේම පසිදු වීරසිංහ දුවදි දැවි ගියා ලකුණු 14කට. මලිත් පෙරේරා ලකුණු 3කට දැවි ගියා. දහම් නිර්මාල් ඒ වගේම රන්දීශ ක්‍රීඩා පිටියේ. තහොඳ පන්දු රැකීමක් ඉවර. පොයින්ට් කලාපයේ සිටි ක්‍රීඩකයා නානතුරුව බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ සිටි ක්‍රීඩකයා පන්දුව කෙලින්ම කඩුල්ලට යොමු කරනවා. පන්දු යන අන්තේ 3 වන මිනිසුන්ට ලබා දෙනවා තීරණය. පහසු තීරණයක් සමන් මොහාන් විනිශ්චයකරු 3 වන මිනිසුරු ලෙසින් දුවදී දැවියාමක් තවත් දුවදී දැවියාමක් දී සෙනනායක විද්‍යාලයට එක්කලා ඉතින් හොඳින් පන්දුට පහර දුන්න පිටිකරු රන්දීශ ලකුණු 10කට දැවියා. දහම් නිර්මාල් ලකුණක් කර ආරාධනා කරේ. නමුත් තා හොඳ පන්දු රැකීමක් බෑක්වර්ඩ් පොයින්ට් කලාපේ. ඊළඟටුව පන්දු යොමු කිරීම මැනවින් පන්දු යන අන්තයේ කඩුල්ල වෙතම යොමු කළා. මේ දක්වා පන්දු යවන්නන 7 දෙනෙක් භාවිතා කොට තිබෙනවා වේල්ස් කුමාර විද්‍යාලය. විශ්ව දේශාන් තමයි කඩළු දෙකක් ලබා ගත්තේ. අනිත් කඩළු දෙකම දුවදී දැවියා. චෙනුල් පින්සර් කණ්ඩායමේ කඩළු රකින්න ක්‍රීඩකයා දැන් ක්‍රීඩා පිටියේ අංක 6 පිටිකරු ලෙසින් Senanayake විද්‍යාලය සහ වේල්ස් කුමාර විද්‍යාලය අතර තරගය. මූලික වටේ මෙතෙක් පැවති තරග වලදී Senanayake විද්‍යාලය සහ තර්ෂන් විද්‍යාලය පිළිවෙලින් ජයග්‍රහණ 3ක් වාර්තා කර තිබෙනවා. අද දිනේදී Senanayake විද්‍යාලයේ ජයග්‍රහණය කළහොත් ඔවුන් සහභාගී වූ තරග 4ම ජයග්‍රහණය කරමින් අපරාජිතවයි අවසන් මහා තරගය සඳහා පිවිසෙන්නේ. තර්ෂන් විද්‍යාලය Senanayake විද්‍යාලයේ හමුවේ පරාජය ලැබුවා ලකුණු 4කින්. තවමත් අපරාජිත කණ්ඩායම Senanayake විද්‍යාලය. පිටතග්‍රේ වදින පන්දු යනවා ඩීප් තර්ඩ් මෑන් කලාපයේ දෙසින් රැකගැනීමේ අවකාශ නැහැ. ලකුණු 4ක්. උත්සාහ ගත්තේ ලොෆ්ට් ටොප් ඩ්‍රයිව් පහරක් කරා යන්නට. නමුත් දග කැවීම සමග පන්දුව පිටතග්‍රේ වදින. මේ දක්වා මේ තරගාවලියේ වැඩිම ලකුණු ලාභී පිතිකරුවා රිවිජ් ජයසූරිය. ඔහු ලකුණු 196ක් ලබාගෙන තිබෙනවා. දෙවනි ස්ථානයේ සිටින්නේ තනුජ රාජපක්ෂ. ඔහු ලකුණු 141ක්. කෙටි පන්දුවක් පන්දු යොමු කරනවා ස්ක්වාලික් සහ මිඩ්විඩ් කලාපයේ අතරින් ප්‍රබල උත්සාහයක් දරුවා පන්දුව නතර කරන්නට. නමුත් ලකුණු 4ක් පිට පන්දු දෙකකදී ලකුණු 4 බැගින් ලබා ගන්න අවස්ථාවේදී දහම් නිර්මාල් ඔහුත් මේ තරග වාරයේ ද්විත ශතකයක් වාර්තා කළ පිටිකරු. මර්දාන ශාන්ත ජෝසප් විද්‍යාලයට එරෙහිවයි ඔහු ද්විත ශතකය ලබා ගත්තේ. බොහෝ දෙනා කිව්වේ දා ඔහු සැදෑ මුරකරු ලෙසින් පීඩයට පැමිණි වගේ. නමුත් මා නම් විශ්වාස කරනවා ඊට වඩා යමක් කළ හැකි දක්ෂ පිටිකරුවෙක්. නිසා වෙන පිටිකරුවෙක් ලබාගත් ද්විත ශතකයක් කියනවා නම් මා කැමතියි. ලකුණු 200ක් ලබා ගත්තා ශාන්ත ජෝසප් විද්‍යාලයට එරෙහිව. වේගවත් පහරක් පන්දුව ඩීප් මිඩ්විඩ් කලාපයට ඉහළින් ලකුණු 6ක්.
අවසන් පන්දු තුනේදී ලකුණු 14ක් ලබා ගත්තා. සෑහෙන වේගෙන් පහර දීමට හැකි පිතිකරුවෙක් දහම් නිර්මාල. ප්‍රහාරාත්මක පිතිකරුවෙක්. තුන්නිරියවෙන් දස්කම් දැක්විය හැකි ක්‍රීඩකයෙක් දහම් නිර්මාල. ආරම්භක වේග පන්දු යවන්නා වූ. ඒ වගේම මෙම තරගාවලියේ වැඩිම කඩළු ලාභීන් අතර පෙරමුණ සින්නේ විහස් තෙවමික. ඒ වගේම කඩළු 7 බැගින් 4 දෙනෙක් ලබා දෙනවා. ගවිරු සෙනෙහසුත් සිටිනවා කඩළු 7ක් ලබා. මේ වගේම සුදර්ශන් සුබර්ණන් කඩළු 7ක් යවන ප්‍රසන්න ලක්මින කඩළු 7ක් ලබා ගත්තා. ඔවුන් තමයි පිළිවෙලින් සිටින්නේ කඩළු 7 ලාභීන් ලෙසින්. තවත් තරග කිහිපයක් තිබෙනවා තරග වදින්නට. විජයසූරිය පන්දු යැවීම සඳහා පැමිණ තිබෙනවා. ලකුණක් ලැබෙනවා. පහසු ඉලක්කයක් පන්දු 41කදී ලකුණු 40ක්. අවශ්‍ය කරන දල වේගයේ පන්දු වාරයකට 6කටත් අඩු සංඛ්‍යාවක්. දහම් නිර්මාල ලකුණු 47ක්. අර්ධ ශතකයට ලකුණු 3ක් පමණයි මේ පිටින් සිටින්නේ. බොහෝ විට මේ පන්දු වාරයේදී අර්ධ ශතකය ලබා ගනිවි. උවර තරමක් දග කැවෙන පන්දුව. මතීෂා පොන්සු පන්දු යොමු කරනවා ෂෝට් ෆයිනල් කලාපයේ දෙසට ලකුණක් ලැබෙනවා. දැන් දහම්ට අවස්ථාව. පන්දු 40කදී ලකුණු 47 ලබාගෙන තිබෙනවා. 4 පහරවල් 4ක් 6 පහරවල් 2ක් සමගින් තා ප්‍රවේගකාරී නිමක්. ආසන්න අවස්ථාවක් පෙරලා මතීෂ අතට. නමුත් මතීෂගේ ඉදිරියෙන් පන්දුව වැටෙන්නේ. උත්සාහ ගත්තේ ඔන් සයිඩ් එකට පාරක් එල්ල කරන්න. පායින් දෙසින් පන්දුව තරමක් දග කැවෙවි කියලා එල්ල කරන්න. නමුත් තරමක් දග කැවීමේ මදකම නිසාවෙන් තමයි පන්දුව කී. නමුත් හානියක් නැහැ. තවත් ලකුණක් ලැබෙනවා ඒ අතර වාරයේදී. දහම්ගේ 48 වන ලකුණ 14 වන පන්දු වාරයේ. නිමාව ලකුණු 90ක් කඩළු 4ක්. අපට නොදැනුණු ප්‍රේමය අපට නොපෙන්නූ ප්‍රේමය ඒ අපට අඩුවකින් තොරව ලබා දුන්න තාත්තාගේ ප්‍රේමය තාත්තා එක්ක එන්න සංවාදාත්මක ගීතමය වැඩසටහන. තාත්තා ගැන කතා කරන, තාත්තා ගැන කතා කියන, තාත්තා ගැන කතා මතක් කරන හැම දෙයකටවත් වඩා අසීමිත නිහඬ දරා ගැනීම ගැන, ආදරය ගැන, කැපකිරීම ගැන හදවත් කතා කරන හැන්දෑවක්. පන්දු 36කදී ලකුණු 37ක්. දහම් නිර්මාල අර්ධ ශතකයේ ආසන්නයේ. විජයසූරිය ඔහුගේ තුන්වන පන්දු වාරය ආරම්භ කළේ ලකුණු 2ක් කරා යෑමේ අවකාශය ලබා දුන්නේ නැහැ. දක්ෂ පන්දු රැකීමක්. ලයික්මනින් පන්දුව කරා පැමිණියා ඩීප් ස්කාලේ කලාපයේ සිටි ක්‍රීඩකයා. පන්දු 35කදී ලකුණු 36ක්. දහම් නිර්මාල් තවත් එක් ලකුණක් අවශ්‍යයි අර්ධ ශතකයේ වෙනුවෙන්. පන්දු යොමු කරනවා මිඩ්විඩ් කලාපයේ දෙසට යනුව අර්ධ ශතකය වාර්තා කරන්නට දැන් අවශ්‍ය කරන ඉඩකඩ ලබා දෙනවා දහම්ට. දහම් නිර්මාල ලකුණු 49ක් ලබාගෙන දැන් සූදානම්.
මෙම තරගාවලියේ වේගවත්ම අර්ධශතකය තනුජ රාජපක්ෂ. ඔහු පන්දු 23කදී අර්ධශතකය ලබා ගත්තා. ඊයේ දිනේදී ඉතාම අගනා ඉනිමක් ක්‍රීඩා කරා තනුජ රාජපක්ෂ. මෙන්න අර්ධශතකය දහම් නිර්මාල්ගේ පන්දු 44කදී වාර්තා වන අර්ධශතකය තාමාන ගිනීමක්. 4 පහරවල් 4ක් 6 පහරවල් 2ක් සමග ප්‍රවේගකාරී අර්ධශතකයක් දහම් නිර්මාල්ගෙන්. ක්‍රිවිත්ගේ මිලක පන්දුවටත් ලකුණු දෙකක් කරා යෑමේ හැකියාව තිබෙනවා. ඉතා පහසුවෙන් ඩීප් එක්ස්ට්‍රා කව කලාපයේ වෙතට පන්දුව යොමු කළේ. දැන් 95යි ලකුණු සංඛ්‍යාව. සෙමෙන් ඔන්න ජයග්‍රහණය සඳහා අවශ්‍ය කරන දල වේගය පවත්වා ගන්නවා. පන්දු අරකට ලකුණු 6ක්. හොඳ ප්‍රතිකරණ පෙරහුරුවක් සඳහා අවකාශ සැලසුණා වුණ කලින්ම අවසන් මහතරගය සඳහා සූස්කම් ලැබීම නිසාවෙන් වේගවත් පහරක් කරා උත්සාහය පන්දුව ප්‍රබල උත්සාහයක්. නමුත් ලකුණු 4ක් ලෙස සටහන් වෙනවා. සුහාස් රණවනයි උත්සාහය ලබා ගත්තේ ඩීප් ස්ක්වාලෙක් කලාපයේ සිට. ප්‍රබල උත්සාහයක් අගය කළ යුතු අවස්ථාවක්. සැහැණ ගුවනේ පන්දුව තිබුණා. සැහැණ දුරක් ඔහුගේ දිව්‍යාමට සිදු වුණා. ප්‍රබල උත්සාහයක් දරුවා. නමුත් ලකුණු 4ක් ඒ අනුව 15 පන්දුවාරයේ නිමයි. ලකුණු 103යි කඩලු 4කට වෙල්ස් කුමාර විද්‍යාලය. ස්තුතියි සනායක විද්‍යාලය. ஸ்துதி கமில இந்த வேளையில் டிஎஸ்என் நாயக்க கல்லூரி 4 விக்கெட் இழந்து 15 ஓவர்கள் நடைபெற்ற வேளையில் 99 ஓட்டங்களை பெற்றிருக்கிறார்கள். வெற்றி பெறுவதாக இருந்தால் 30 பந்துகளில் இன்னும் 28 ஓட்டங்கள் பெறப்பட வேண்டும். மிக சிறப்பான முறையில் தேகம் நிர்மல் 50 ஓட்டங்களை பெற்றுக் கொடுத்தார். 44 பந்துகளுக்கு முன் கொடுத்து 2 சிக்ஸர்கள் 4 பவுண்டரிகள் அடங்கலாக மிக சிறப்பான முறையில் துடுப்படுத்தாடி கொண்டிருக்கின்றார். தொடர்ந்து ஹரிதா. Thank you very much, Ansan Mashur and Camila Fernando. Yeah, these two will probably take Senanayake to their 4th consecutive victory in the tournament to stay unbeaten. In a mood for the finishing stuff, Vishwadeshan, the fielder. Channel Pensara straight down the throat of backward point. Thought they would just keep it going, but not so. Bit hasty, as it were. Could have hit it anywhere, but picked up the fielder. He didn't have to move. Straight down his throat. So General Bensara departs for 9. Matisha Ponso, the bowler. Pretty inviting in this hot afternoon at Kodaimune Sports Village. Chanulatale. All he got to do is support the Nirmal. Yeah, it's a funny situation, this tournament also, and a cherished one. Senita Helamage will be seen in action in the next game for the Emerging Players Program team. He is the first to have scored a double hundred in under 19 two-day school cricket this season.
easy couple of runs. And then we had the successful DS Senanayake skipper who was with us having a chat with Camilla. This is the dismissal of Chenul Pinsara, straight down the throat of backward point. Then Gavru Samhas was the last of the 5 double centurions. That are 2 in a big match against Mahanama. His teammate Daham Nirmal, who's out in the middle, also made a double 100, coming in as night watchman against St. Joseph's. So there was also a situation of Oshan Manisha, who scored a double 100 for Prince of Wales against DS Senanayake. Absolute power. No need to injure yourself now. End of 16. 106 for 5. Daham Nirmal, ever since he came out there, was not afraid to hit the ball. He can strike well. That was in 2 consecutive deliveries. This was past the captain, Visandu Silva. He was always not afraid to leave his crease. Times he was a little bit lucky, but very good strikes. 6 hitters list, I'm sure he will be happy. Well played, Daham Nirmal. Yeah, Daham Nirmal and Gaviru Senhas has had a rare opportunity to be involved in 3 double hundreds this season. One when Oshan Manisha scored a double 100 against them, then the other 2 when they made it against their opponents, St. Joseph's and Mahanama. It's a rare opportunity. Hammered away. Brilliant strike. It's just the way he is collecting his runs. I'm impressed with his position. I love to see him bowl with Azad Fasli tomorrow in the final, bowling from either end. They have been by far the quickest fast bowlers in this tournament. And to see them bowl in tandem would be a delight for the people in the Eastern Province and everybody else who is watching the live streaming here. Brilliant strike once again, effortless hit. Just the roll of wrists once he got the ball into the bat. Oh, this is quality hitting by Daham Nirmal. Yeah, we've been talking about Tanuja Rajapaksa, we've been talking about Rivit Jayasuriya, but take a look at Daham Nirmal. Wonderful hit. We've been also talking about Sahan Lithmin from the Emerging Player Program team. But what about Daham Nirmal? Effortless hitting. Again, at least a couple. They are not interested. It's 12 runs needed for victory. The asking rate just fractionally above 3. It has been a good run chase. Prasanna Lakmina, who has 6 for 21 including a hat-trick, the best individual bowling performance in the tournament. One of the leading wicket takers in the tournament too. Rivit Jayasuriya also in this Prince of Wales team. Highest individual scorer, 95.
Will they push for a couple? Daham Nirmal will come back. So getting in very quickly to that winning target. They batted well. The ball is coming onto the bat, so you could play your strokes without any second thoughts. That's how good the wickets are. Actually a dream to bat on a wicket like this. That's what Gaviru Sen has mentioned on behalf of all the participants, the batters in particular. It's a good wicket to bowl at also. And we've got Ranjit Kumar Newton, who held on to 3 catches against Mahinda. The best fielding effort in a match. End of 17. Dear Senanayake in reply 118 for 5. Some parents from some of the schools are expected to come tomorrow for the match, probably from DS Senanayake and Thurston in particular. Chanul Atale crossing over quickly for a couple. Seven runs needed into the last 3 overs. 5 wickets in hand. DS Senanayake well set. Actually, DS Senanayake 1 hit away from victory. Daham Nirmal on strike. Matish Aponso is bowling. Prince of Wales did not have enough runs on the board. They started off well, and after Rivit Jayasuriya departed for 30, they couldn't really maintain that place. Yes, he goes for the big one. And he's dropped. Of all people, looks like Vishwadeshan who made that miss. He had to run in a long distance. He was involved in the first 3 dismissals. Very exciting player. Daham Nirmal goes for his favorite hit. $18 overs completed, and DS Senanayake 125 for 5, a couple of runs away from victory. Very inviting. That's why we say it's virgin. Hardly a boat, a canoe, or any people in the area. You should make the trip here. You'll have to initially be experiencing a little bit of discomfort, but the area is available for development. I'm sure entrepreneurs will take a good look. A lot of people have not seen this part of Sri Lanka with all this pristine natural resources at its disposal in the area.
brilliant stuff. Even the water-based kite programs, gliding, all that, quite possible. Chanulatale works Rivit Jayasuriya onto the onside. Sachir Damian the fielder. So scores are level, and DS Senanayake will walk into the final as the only unbeaten team with 4 straight victories, and they are by far the best all-round cricket unit in this tournament. Missed that one. Yeah, they have the fast bowlers, they have the spinners, they have the power hitters, they have the accumulators, and it's a total package for DS Senanayake College. That's a wide, and it's all over. 127 for 5, and a 5-wicket victory for DS Senanayake over Prince of Wales. They have played well, they are a happy lot. They have been unbeaten, and they have entertained everybody around in this venue, as well as everybody who got involved with this coverage. தேங்க்யூ ஹரித டிஎஸ் செனநாயக்க கல்லூரி அணியினர் இந்த போட்டியில் 5 விக்கெட்டுகளால் வெற்றியை தமதாக்கிக் கொள்கின்றார்கள். அவர்கள் பங்கு பற்றிய 5 போட்டிகளிலும் வெற்றி பெற்று மிக சிறந்த ஒரு துடுப்பாட்டத்தை, பந்து வீச்சை, அவர்கள் களத்தடுப்பை இந்த போட்டிகளை வெளிக்காட்டினார்கள். குறிப்பாக சிறந்த வேக பந்து வீச்சாளர்கள் இருவர், குறிப்பாக நிர்மல், ஃபஸ்லி ஆகிய சிறப்பான முறையில் பந்துகளை வீசியிருந்தார்கள். துடுப்பாட்டத்திலும் நிர்மல் சிறந்த முறையில் துடுப்பாட்டத்தை வெளிக்காட்டினார். கவிந்து சின்ஹாஸ் அணியின் தலைவர், மிக சிறந்த துடுப்பாட்ட வீரர். அந்த வகையில் ஒரு சிறந்த வெற்றியினை இந்த கோட்டமனை விளையாட்டு கிராமத்திலே பெற்றிருக்கிறார்கள். பிரின்ஸ் ஆஃப் வேல்ஸ் அணி பங்கு பற்றிய 4 போட்டிகளில் ஒரு போட்டியில் மாத்திரமே வெற்றி பெற்றிருக்கிறார்கள். எனவே இது 5வது நாள் 9வது போட்டி இப்போது நிறைவடைந்திருக்கிறது. 10வது போட்டி இன்னும் சில நிமிடங்களில் போட்டி ஆரம்பிக்கப்படும். அந்த போட்டியில் இபிபி அணியை எதிர்த்து காலி மஹிந்த வித்யாலய அணி விளையாட இருக்கிறார்கள். எனவே அந்த போட்டிகள் சந்திக்கும் வரை விடைபெற்றுக் கொள்கின்றோம். ஓட்டு ஸ்டுடியோ. The run chase was a decent one. Gaviru Sen has started off with a boundary, the DS skipper, but then he was very well caught by Imindu, and Vishwadeshan was involved in the second wicket too, and with the likes of Dam Nirmal into the scene, it was a different story. He was hitting the ball to all parts. This is Pesandu Veerasinghe brilliantly run out by the bowler. He had a hand in all 3 dismissals up to that point. Vishwadeshan. Once they got together, they were able to get around, and Randisha Bandaranaike was eventually ruled out with that brilliant effort. Chenul Pinsara joined Nirmal, was there for a while, hitting the ball square on the boundary. Dam Nirmal meanwhile was hitting his way through to that wonderful half century. He was particularly severe. This was a brilliant effort, but it was beyond reach. This was Chenul Pinsara's dismissal. Nirmal was continuing with the big hitting. So DS Senanayake 126
should have been 127 for 5, with Deham Nirmal remaining on 67 not out of 55 balls. So the last game of the preliminary stage later the day, match number 10 on day 5, emerging players program team against Mahinda College Gaul, and the home team will be looking for a good outing too. We'll join you with that until such time we take a break.